බ්‍රෑන්ඩ් එන්ගේජ්මන්ට් වල නෑ නෙගටිව් පොසිටිව් කියලා එකක්. එන්ගේජ් වීම තමයි වැදගත්. දෙරණට ගහන්න එනවා ණය. ගහන්න ගහන සැරේකට මේ දෙරණ කියන සන්නාමය එන්ගේජ් වෙනවා දෙරණට නැති ටෙරිටරි එකක. කිව් එකස මතක් වෙනවා නම් හොඳ හෝ නරක හේතුවකට අන ටොප් ඔෆ් මයින්ඩ් රිකෝල් එකට ගිහිල්ලා. දෙරණත් එක තරහ නම් ජීවිතේට දෙරණ ණය කියලා දාන්න එපා. යන්න ඕන නැති එකක් හැබැයි ඔබ කිව්වා. ව්‍යාපාරයක් සාර්ථක කරගන්න නම් ලොකු රහසක් තමයි පවර් ඔෆ් නෙට්වර්කින්. මම රෙස්ටුරන්ට් එකකට ගියොත් ඉස්සෙල්ලා මහන්නේ ඒ එන පේටගෙන් නම මොකක්ද ඊට පස්සේ මම නමින් කතා කරා ටග්ගාලා නෙට්වර්ක් එක හදාගන්න ලංකාවේ ජනාධිපති දක්වා මම නෙට්වර්ක් කරලා තියෙනවා සමහරු අල්ලගන්නේ අර ජනාධිපතිත් එක්ක නෙට්වර්ක් කරපු කෑල්ල විතරයි ඔන්ලයින් හරහා ලංකාවට මුදල් ගේන විශාල ප්‍රමාණයක් ඉන්නවා ඔබ කොහොමද වුණා දකින් මේ ඔන්ලයින් ඔන්ටර්ප්‍රනියර්ස් ක්ලබ් එකෙන් මං හිතන්නේ වෙච්ච සේවය ලංකාවේ අධ්‍යාපන ක්‍රමෙන්වත් කරා කියලා. තමන්ගේ 100 හදලා දීපු හෝටලයක් අරෙන්න තමන් හදපු හෝටලයක් තියෙනවා. අදේ සියලු හෝටල් පාඩුවට දුවන්නේ. ඔබ කියන්නේ ඉදිරියේ කියන්නේ මේ ඉන්ඩස්ට්‍රි එක තවත් රිස්ක් එකක් තියෙනවා කියන එක. අනිවාර්යෙන් ටුවරිසම් ස්ට්‍රැටජි එකක් නැති රටක ටුවරිසම් වලට කවුරු හරි ඉන්වෙස්ට් කරනවා නම් අන්තිම මොඩෙක් ගොඩක් බිස්නස් මගේ පටන්ගෙන වහලා තිනවා. කවුරුත් දන්නේ නැහැ ඒවා. දෙරණත් අවුරුදු 3ක් දිගටම ෆේල් වුණා. මට මේ ස්ට්‍රෙස් ඇන්ඩ් ප්‍රෙෂර් කියන එක මම නොදන්න මිනිහෙක්. මට ඇත්තටම මේක අදාළ නැති. හැබැයි මට පළවෙනි වතාවට ජීවිතේ ප්‍රෙෂර් කියන එකක් දැනුනේ දෙරණ නිසා. මොකද සප්ලයර්ස් ලගේ ගෙදරට එනවා. සල්ලි ඉල්ලගෙන කාට හරි ගිහිල්ලා ගොට්ට අල්ලන්න ඕන. එහෙම නැතුව මේක කරන්න බෑයි දිලිත්ලත් එහෙම නිකල්ලා තින්නේ වගේ මතයක් සමාජගත වුණොත් ඉස්සරහට එන්න ඉන්න හදන නව පරපුරේ ව්‍යවසායකේ අධෛර්යයට පත් වෙන්න පුළුවන්. අතීත කාමය මේ මොනවද දේශානුරාගය. එහෙම නෙමෙයි මම මේ කියන්නේ. මම මේ කියන්නේ විකුණමු. ලංකාව ලංකාම විකුණමු කොහොමද බිස්නස් ඇඩ්වයිසර්ත් එක්ක ඔයා හැමදාම එකතු වෙන්නේ ඔයාගේ ව්‍යාපාර ජීවිතේ දැනුම අලුත් කරගන්න. එහෙම නැත්නම් ඔයා ඉන්න තැනින් කොහොමද උඩට යන්නේ කියන එක ගැන හිතන්න. ඉතින් මේ වෙනකොට ලංකාව වටේම ගිහිල්ලා ව්‍යාපාරිකයෝ විශාල ප්‍රමාණයක් එක්ක අපි කතා කරලා ඒ දැනුම ඔයාට අරන් දීලා තියෙන්නේ මේ පන්නරේ හරහා ඔයාගේ බිස්නස් එක තවත් උඩට යන්න. ඉතින් අපි ව්‍යාපාර සම්බන්ධ කතා කරනකොට ලංකාවේ විශාල ප්‍රමාණයක් අපි හම්බෙලා තියෙනවා. හැබැයි ඒ අතර අද හම් වෙන පුද්ගලයා ගොඩක්ම සුවිශේෂී චරිතයක්. ඒකට ප්‍රධාන හේතුවක් තියෙනවා. ලංකාවේ විශේෂයෙන්ම අපි ගත්තොත් එහෙම විශාල ශාස්ත්‍රවල එක පැත්තක විතරක් ආයෝජනය කරන්නේ නැතුව තමන්ගේ ආයෝජන විවිධාංගීකරණය කළා. ඒ කියන්නේ අපි රිස්ක් එක අඩු කරගන්න විවිධ අපිට ඔප්ෂන්ස් වලට යන්න පුළුවන්. ඒ අතරින් මේ බ්‍රෑන්ඩින් කියන එක ගොඩක්ම අමාරු දෙයක්. හැබැයි මේක හරියට කරොත් ලංකාවම වෙනස් කරන්න පුළුවන්. ලෝකෙම වෙනස් කරලා තියෙන්නේ මේ බ්‍රෑන්ඩ් එක නිසා. ඉතින් ලංකාවේ පහුගිය අවුරුදු 30 ඇතුළතම මේ බ්‍රෑන්ඩින් හරහා ලංකාවේ විවිධ සන්නාම හදපු පුද්ගලෙක් එක්ක තමයි අද දවසේදී කතා කරන්නේ. අද වෙනකොට ව්‍යාපාර 34ක හිමිකාරත්වයක් දරන ඔය අනිවාර්යෙන්ම දන්නවා දෙරණ නාලිකාව ඇතුළු ලංකාවේ විශාල වශයෙන් ව්‍යාපාර ගණනාවක හිමිකරුවෙක් වන දිලි ජවීර මහත්මියත් එක්ක තමයි අද දවසේ අපි සාකච්ඡා කරන්න සූදානම් වෙන්නේ. බිස්නස් ඇඩ්වයිස් නාලිකාවට ඔබතුමාව අයිබෝන් කියලා පිළිගන්න. අයිබෝන් විරාජ්. අපි මුලින්ම මේ කතාවෙන් පටන් ගමු. මොකද මේ බලන් ඉන්න හැමෝම මේ කතාව දැනගන්න ආස වෙයි. ඉතින් ඔබ කොළඹ විශ්වවිද්‍යාලයෙන් නීති වේ සම්බන්ධව තමයි අධ්‍යාපනය ලබන්නේ. මේ ව්‍යාපාර ලෝකයට එන්න කලින් අවුරුදු 30කට කලින් මේ හිස්ට්‍රියෙම පටන් ගමු. කොහොමද මෙතෙන්ට එන්නේ කියන්නේ? විරාජ් මෙහෙමයි. ඔක දීර්ඝ කතාවක්. මේ මගේ ව්‍යාපාරික ජීවිතේ පටන් ගන්න ඇත්තට මම ඒ ලෙවල්ස් කරපු ගමන් වගේ. මම ගාල්ලේ ඉඳලා නේ ආවේ. ඉතින් මම ගාල්ලේ ඉන්න කාලෙත් ඉස්සෙල්ලා මම කරේ ඉන්ෂුරන්ස් ඒජන්සි එකක්. ඉතින් මගේ ඇඟේ තිබුණා මේ බිස්නස් තමයි කරන්න ඕන කියලා. ලා ෆැකල්ටිකට ඇවිල්ලා, එතකොට කැම්පස් වහලා තියෙන කාලෙනේ අර ජනතා විමුක්ති පෙරමුණේ ඔහුට පට තිබිච්ච කාලේ ඇවිල්ලා මම ටියුෂන් ටිකක් කරා. ඊට පස්සේ ඔය රසාවක් කරා ඉසි ඩ්‍රග්ස් එකේ. ඒකෙන් මම ඉගෙන ගත්තා මේ බෙහෙත් ද්‍රව්‍ය ගැන. ඉතින් ඊට පස්සේ මම ඒක මේ බෙදාහැරීමේ පොඩි වෙළඳාමක් කරා. ඊට පස්සේ අර පොඩි ස්කූටර් බයික් එකක් ගත්තා, මේ මේට් 50 එකක්. ඉතින් ඒ අර කැම්පස් වහලා තියෙන කාලේ තමයි මම මේ ව්‍යාපාර කරේ පොඩි පොඩියට පොඩියට. ඊට පස්සේ කැම්පස් පටන් ගත්තට පස්සේ ඉතින් මම කැම්පස් දේශපාලනය තමයි වැඩියෙන් කරේ කැම්පස් එක ඇතුලේ ලා ෆැකල්ටිකේ. ඉතින් මොකද හේතුව මට ගොඩක් වෙලාව තිබුණා. ඒ අතරතුරේ මම ව්‍යාපාර කටයුතු කරා. ඉතින් උදේ කැම්පස් ගිහිල්ලා ඒ පොඩි පොඩි දේශපාලන වැඩ ටිකක් කරනවා. ඊළඟට හවස් වෙනකොට ගිහිල්ලා අර මේ ඩ්‍රග්ස් බෙහෙත් බෙදා හැරීම ඒක කරනවා. ඊළඟට කැම්පස් එකේ සෙකන්ඩ් ඉයර් එකේ ඉන්නකොට තමයි අහම්බෙන් මේ ඇඩ්වර්ටයිසිං කියන තැනටපත් මේ ඉන්ඩස්ට්‍රි එකට වැටුනේ. ඒකට ප්‍රධාන හේතුව තමයි මම ඇත්තටම කැම්පස් එකේ ඔය ලස්සන පෝස්ටර් කට් අවුට් අඳින්නේ මම. ඒවා ලියන්නේ මම.
එතකොට ලීෆ්ලට්ස් ලියන්නේ මම ඒ නිසඳස් ලියනවා කවි ලියනවා බිත්ති පුවත්පත් කරනවා ඉතින් මමම හොයාගත්තා මට ක්‍රියේටිව් ටැලන්ට්ක් තියෙනවා කියලා ඉතින් ඒකේ ප්‍රතිඵලයක් හැටියට කොහොම හරි කෙටියෙන් කිව්වොත් අපි ඊට පස්සේ මමත් මගේ ওই විශ්වවිද්‍යාලයේ තව මිතුරෙකුත් එක්ක එකතු වෙලා ට්‍රයඩ් එක පටන් ගත්තා 1993 කැම්පස් එකේ සෙකන්ඩ් ඉයර් ඉන්නකොට ට්‍රයඩ් එකකින් ආපු ගමන තමයි මේ දිගටම ඔය ව්‍යාපාර 34ක් දක්වා ඇවිල්ලා ඔය දෙරණ ඊළඟට ඔය අරුණ පුවත්පත මෝර්නින්ග් පුවත්පත ඒ වගේ විශාල මාධ්‍ය ජාලාවක් එක්ක දැන් අපි මේ ගමන ඇවිල්ලා තියෙන්නේ අනිවාර්යයෙන්ම ඉතින් අවුරුදු 34ක පටන් ගත්ත ඒ කියන්නේ ගොඩක් අත්දැකීම් තියෙන පුද්ගලයෙක්නේ ඔබ අපි ඒක ගැන පොඩ්ඩක් කතා කරමුද මොකද මේ බලගින්න හැමෝටම මේක වැදගත් මොකද මේ වෙලාවෙත් විශ්වවිද්‍යාලයේ ඉන්න විශාල ප්‍රමාණයක් අපිත් එක්ක එකතු වෙනවා සමහරලාට මේ මේ වෙනකොට ස්ට්‍රයික් මේවත් එක්ක තමන්ගේ බිස්නස් එකක් කරන්න ගොඩක් ආසාවෙන් ඉන්නවනේ කිසිම මුදලක් නැතුව කොහොමද මේක පටන් ගත්තේ එකක් පොඩ්ඩක් කියමු ඔව් මෙහෙමයි ඒ එකක් තමයි මේ අද පවතින තත්ත්වය ගන්නකෝ ඔව් විරාජ් මං ආසයි ඒකත් සම්බන්ධ කරලා කියන්නේ දැන් අද පවතින තත්ත්වය තුළ ගොඩාක් අය රට හැර යනවා තාරුණ්‍ය විශ්වවිද්‍යාල ගැන කලකිරලා තියෙන්නේ එතකොට අර අර නෙගටිව් ෆීලිං එකක් ඇවිල්ලා තියෙනවා හැබැයි විරාජ් ඔයා දන්නවනම් ඒ දවස්වල මම ওই විශ්වවිද්‍යාලයට ඇවිල්ලා ඒ හිටපු කාලේ මීට වැඩිය ගොඩක් අඳුරු යුගයක් ඒ අඳුරු යුගයේ කොච්චර අඳුරුද කිව්වොත් අපි විශ්වාසයක් නැහැ අපි හවසට කැම්පස් ඇරලා ගෙදර ගියාට පස්සේ හවසට එයිද කියලා එච්චර දූෂණයක් දූෂණෙකුත් තිබුණා භීෂණයක් තිබිච්ච කාලයක් හැබැයි මම පුද්ගලිකව හිතන්නේ මම ඒ කාලේ විරාජ් මම කිව්වේ මම ෆාර්මසි එක වැඩ කරා කියලා ඒ මේ ICU drugs කියලා බම්බලපිටිය හන්දියේ මම වැඩ කරාම මේ JVP එකෙන් චිට් එකක් දීලා ඔක්කොම කඩ වහන කාලේ මම කරේ නෑ මං ගෝ මම වැඩ කරන්න එතකොට මට කම්පැනියෙන් කිව්වා වට පඩිය වගේ තුන් ගුණයක් ගෙවනවා පැයකට ඉතින් මං ගොඩක් ඇත්තටම මේ වෙලාවේ සල්ලි හම්බ කරේ එකෙන් මේ ඒ ඒ ඒ ඕවර් ටයිම් කළා ඒක තමයි මේකේ ප්‍රධාන වැදගත්ම දේ මං හිතන්නේ විරාජ් ප්‍රාග්ධනය කියන එක අදාළ නැහැ කියලා මට තේරුනේ පළවෙනියටම මම මේ බෙහෙත් බෙදන්න පටන් ගත්තම මට අර මං කිව්ව ඔය ICU drugs එකේ හම්බ වෙච්ච පඩියෙන් තමයි ගිහිල්ලා මං බයිසිකලේ අරන් ආවේ ඒක මොටර් බයික් එක ඕක පිටිපස්සේ බැඳගෙන තමයි මම ගියේ මේ ඔය බෙහෙත් බෙදන්න ඒ බෙහෙත් බෙදන්න යන්නෙත් ඒකට හේතු වුණෙත් ඒ කාලේ තිබුණු ඔය ඒ ඒ භීෂණ සමයේ තිබුණු තත්ත්වය තුළ අර ප්‍රධාන ධාරාවේ බෙදා හරින්නන් බෙදන්නේ නැහැ සමහර දවස්වලට සති ගණන් නැතුව තිනවා ඉතින් මම ඒගොල්ලගෙන් සබ් එක අරගෙන තමයි බෙදුවේ ඉතින් මම ඒකෙන් ප්‍රයෝජනයක් ගත්තා එතකොට මට ප්‍රාග්ධනයක් නැහැ මම ඉස්සෙල්ල බෙහෙත් එතනින් අරගෙන විශ්වාසය මත හැබැයි මට විශ්වාසයක් ගොඩනැගිලා තිබුණා ඉතින් මම ෆාමසිකේ වැඩ කරපු නිසා ඒගොල්ලෝ මට බෙහෙත් දෙනවා මම විකුණනවා සල්ලි ගිහිල්ලා සෙටල් කරනවා ඉතින් ඔහොම ප්‍රාග්ධනයක් නැතුව ව්‍යාපාර පටන් ගන්න පුළුවන් කියලා තීරුණේ මට එතකොට අර දෙන්නම් කාසි වලට ඇත්තටම ට්‍රයිඩ් ඇඩ්වර්ටයිසින් එක පටන් ගත්තෙත් ඒ විදිහටමයි එතකොට දැන් විරාජ් අහන්න පුළුවන් ඒ සල්ලි වලට මොකද උනේ කියලා ඒ සල්ලි වලින් මම ගයක් ඇදුවා පන්නි පිටියේ ඉතින් එතකොට ආයිමත් ඒ කියන්නේ මම හිතුවා මම විශ්වවිද්‍යාලේ යනකොට ආයිමත් මම ව්‍යාපාර පටන් ගන්න විශ්වවිද්‍යාලෙන් එළියට ඇවිල්ලානේ කියලා මං හිතුවා ගැප් එකක් තියෙයි කියලා මං හිතුවේ කවදාකවත් අතරමැදදී මම ව්‍යාපාරයක් පටන් ගනී කියලා ඒ වෙලාවේ ඉතින් ඒ ඒ ට්‍රයඩ් එක පටන් ගන්නකොටත් ඇත්තටම සතපහක්වත් ඉන්වෙස්ට් කරේ නැහැ මේ ළඟදිත් මට ඒ මිත්‍රය හම්බුණා අපේ පුලස්ටි එදිරිවීර කියලා එයා තමයි අපිට ආර්ට් වර්ක් කරලා දුන්නේ ණයට ණයට ආර්ට් වර්ක් කරන් ගි අරගෙන ආර්ට් වර්ක් එක කරගන්නවා කියලා ක්ලයන්ට් විකුණනවා ක්ලයන්ට් සල්ලි දුන්නම එයාගේ ගාන බේරෙනවා ලාභය අපි ගන්නවා එහෙම තමයි කරේ ඉතින් මම කියන්නේ දැන් ඔය අපේ මේ බිස්නස් ඇඩ්වයිස් නාලිකාව නර්මන අපේ ප්‍රේක්ෂකයින් දැනගන්න ඕන අපිට යමක් කරන්න ඕන නම් ඒ කරන්න ඕන කියන මතේ ඉඳලා බැලුවොත් ඕන තරම් ඇවෙනියුස් පේනවා අනිවාර්යෙන් කරන්න ඕන නැති කෙනෙකුට කරන්න නැතුව ඉන්න ඕන තරම් හේතුත් හොයාගන්න පුළුවන් ඕනම දෙයක් මං කියන්නේ ව්‍යාපාරයක් විතරක් නෙමෙයි අපේ ජීවිතයේ යම්කිසි තීරණයක් අපි ගන්නවා නම් මේක කරනවමයි කිව්ව ගමන් ඇරෙන්නේ කරන්න පුළුවන් දොරවල් කරන්නේ නැහැ කියලා හිතුවොත් පේන්නෙම කරන්න බැරි දේවල් දැන් අර මේ ඒක අර ඔය තියෙන්නේ මේ
ඇල්ගොරිතම්ස් තියෙන්නේ මේ දැන් ඔය ඔන්ටර්ප්‍රනර්ෂිප් බැලුවම එන්නේම ඔන්ටර්ප්‍රනර්ෂිප් ප්‍රෝග්‍රෑම්ස් නේ ආ නේද එතකොට මොකක් හරි වල්පල් බලන්න ගත්තොත් වල්පල් මෙනවා නේ ඒ වගේ තමයි අපේ මනසත් මේක කරන්න මොන කියන පොසිටිව් මානසිකත්වයෙන් බලනකොට හම්බු වෙන්නේ පොසිටිව් යාළුවෝ මේ අවස්ථාවල් උදා වෙන්නේ පොසිටිව් අවස්ථාවල් එංගෙන දැනෙන්නේ පොසිටිව් ෆීලිං එක කම්මැලිකමක් නැහැ හැබැයි අර අනිත් පැත්තට වැටුණ ගමන් එන්නෙම නෙගටිව් ඒවා අනිවාර්යයෙන්ම මම ඊළඟට මම හිතන්නේ මේ ප්‍රශ්නේ අහන්න ඕන අර ට්‍රේඩ් ඇඩ්වර්ටයිසින් ගැන කතා කරමු නිසා මේ ලංකාවේ බ්‍රෑන්ඩ් ගොඩක් හදලා තියෙනවනේ ඔබ බ්‍රෑන්ඩ් එකක් හදන එක කොච්චර වැදගත්ද කියන එක කියලා ඊට පස්සේ ඒක කොහොමද හදන්නේ කියන එක කතා කරමු විරාජ් බ්‍රෑන්ඩ් එකක් හදන එක තමයි මං හිතන්නේ මේකේ තියෙන ආගම මේකේ තියෙන වැදගත්ම කාරණේ බ්‍රෑන්ඩ් එක අයි වෙනමකුත් නැහැ දැන් ඔයා ගත්තොත් ඔයා දැනුවත් හෝ නැදුනත් ඔමි නිර්මාණය කරන ලද බිස්නස් ඇඩ්වයිසර් කියන සන්නාමය මට පේනවා මේකට යන්න පුළුවන් දුර මේ වැඩසටහන් ඉස්සෙල්ලා අපි ඕනම් කතා කරමු ඉතින් සන්නාමය කියන්නේ ඒක තමයි ලොකුම දේ හැබැයි ඒ ලොකුම දේ අර දැන් අපි කියන්නේ බුද්ධාගමේ තියෙන ලොකුම දේ නිවනනේ නිවන කොච්චර සරලද කිව්වොත් එච්චර සංකීර්ණයි ඒක කියලා දෙන්න කිව්වොත් ටිකක් සංකීර්ණ දෙයක් වගේනේ හැබැයි සරලයි මේ සන්නාමය කියනත් එහෙම එකක් හරිම සරල දෙයක් හැබැයි මේක තේරුම් ගන්න සමහර වෙලාවට කෙනෙකුට අමාරුයි වගේ දැනෙනවා හැබැයි සන්නාමයක් කියලා කියන එකට මගේ නිර්වචනය තමයි මොනවා හරි ඕනෑම භාණ්ඩයක් මොකක් හරි වේවා ඒක අනිත් එවැනි භාණ්ඩයකින්ම වෙනස් කරන්න ගන්න ඇටෙම්ප්ට් එකනේ උත්සාහයනේ ඉතින් එතකොට මෙන්න මේ නිශ්ෂක කාව අවුට් කරන්න කරන වැඩේ වටේ මොකද්ද කරන්න කියන එක මත තමයි මේ සන්නාමය නිර්මාණය වෙන්නේ හැබැයි සන්නාම කියන්නේ ලෝකේ තියෙන ඉදිරියට යන්න දියුණු වෙන්න එය පුද්ගලයෙක් වෙන්න පුළුවන් ව්‍යාපාරයක් වෙන්න පුළුවන් ආයතනයක් වෙන්න පුළුවන් රටක් වෙන්න පුළුවන් රටක් උදාහරණයකට සන්නාමගත වුණොත් බ්‍රෑන්ඩ් එකක් බවට පත් වුණොත් ඒ රට ගොඩ බ්‍රෑන්ඩ් එකක් නොවුනොත් ඔබත් තව දූපතක් තවත් රටක් ඉතින් ඒක තමයි මම කියන්නේ පුද්ගලයෙක් හැටර අපි ගමුත් විරාජ් ගත්තොත් දැන් විරාජ් බ්‍රෑන්ඩ් එකක් ඉතින් ඔයා විශිෂ්ට පුද්ගලෙක් බවට පත් වෙනවා මේ මිලියන් 22 ජනතාවගෙන් කැපී පෙනෙන වෙනස් චරිතයක් බවට පත් වෙනවා ඒක තමයි සන්නාමය කියන්නේ ඉතින් මේ සන්නාමය ගැන අපි වෙනම දේශනක් තියන්න වටිනවා නමුත් ඒක තමයි බ්‍රෑන්ඩ් එකක් කියන්නේ විරාජරවා දැන් ට්‍රයඩ් එකකින් හදුව කියන බ්‍රෑන්ඩ් දැන් මම මේක මේ මේ ඉන්ඩස්ට්‍රි එකට ආපු ගමන්ම ඒ කියන්නේ මේ කවුරුත් උගන්නල නෙමෙයිනේ මමම මේක ප්‍රත්‍යක්ෂයෙන් කියන්නේ අපි ප්‍රත්‍යක්ෂයෙන් අල්ලගත්ත දෙයක් මම ඒ කියන්නේ පොතපත කියුවා ඒ කාලේ ඔහෙම Google කරන්න YouTube තිබුණේ නැහැ මේ ඒ වගේ දේවල් තිබුණේ නැති නිසා මම ගොඩක් පොතපත කියුවා මොකද මේ concept එක හරි පරණයි ඒ කියන්නේ අවුරුදු දහස් ගානකට ඉතිහාසයට යනවා සන්නාමකරණය උදාහරණයක් හැටියට ඉස්සෙල්ලම මේ සන්නාමකරණය අපිට හම්බු වෙන්නේ මේ ගව රංචු ඉන්න මේ ගොවියෝ ගවයන් එකිනෙකාගෙන් වෙන් කරගන්න ගහනවා හන කියලා එකක් හන ගහනවා කියලා කියන්නේ ඔව් අර පුච්චන්නේ ඒක තමයි පළවෙනිම බ්‍රෑන්ඩින් වල ඉතිහාසය ඒ කියන්නේ මේ හරක අර හරකගෙන් වෙනස් කරන්න මේ බැටලුවගෙන් වෙනස් කරන්න ගහන එක ඉතින් ඕක ඔතන ගිහිල්ලා ඉතිහාසයේ ඇවිල්ලා තමයි ඔය දැන් අද ඇවිල්ලා තියෙන්නේ ලෝකේ ලොකුම බ්‍රෑන්ඩ්ස් Apple හරි McDonald's හරි ඔහොම ඇවිල්ලා තියෙන්නේ එතෙන්ට හැබැයි මේ ගමනේ මේ සන්නාමයක් නිර්මාණය කියන ගමනේ concept එක තේරුම් ගන්න ඕන ඒක තමයි මම ප්‍රත්‍යක්ෂයෙන් තේරුම් ගත්තා මේ කියන්නේ differentiation කියන එක තමයි branding කියන එකත් එක කියවෙන අනිත් වචනේ branding and මොකද්ද differentiation ඒ කියන්නේ වෙනස් කොට හුවා දැක්වීමට භාවිතා කරන උපක්‍රමය
බ්‍රෑන්ඩින් කියන්නේ විරාජුයි මමයි දෙන්නම අපි කියමු මේ නාලිකා දෙකක් කරන්න හදනවා. ඔව්. එතකොට ඔයා මේකෙන් කාව් අවුට් කරගන්න ගන්න උත්සාහය ඩිෆරන්ෂিয়েට් වෙන්න ගන්න උත්සාහයේදී ඒ ඇටෙම්ප්ට් එක තමයි බ්‍රෑන්ඩ් එක හැදෙන්නේ. හැබැයි බ්‍රෑන්ඩ් එක කියලා දැන් ට්‍රයඩ් එකෙන් හරියට ගත්තොත් අපි කෙලිම අපි ක්ලයන්ට්ස්ට කිව්වේ අපි හදන්නේ ලෝකල් බ්‍රෑන්ඩ්ස්. අපි මල්ටිනේෂනල් බ්‍රෑන්ඩ්ස් හදන්නේ නැහැ. අපි ලෝකල් බ්‍රෑන්ඩ්ස් හදන්නේ. එතකොට අපි උදාහරණයක් හැටියට ගත්තොත් රේන්කෝ අම්බ්‍රෙල්ලා කියන බ්‍රෑන්ඩ් එක. එහෙම නැත්නම් ස්ටෝන් ඇන්ඩ් ස්ට්‍රින්ග් කියලා බ්‍රෑන්ඩ් එකක්. එහෙමත් නැත්නම් එමරල්ඩ් ෂර්ට්ස් කියන බ්‍රෑන්ඩ් එක. මේ ඒ ඒ බ්‍රෑන්ඩ්ස් වල පසුබිම ගිහින් බැලුවොත් ඒ කාලේ පටන් ගත්තා අපි ඒගොල්ලෝ පොඩියට පටන් ගත්තායිනේ. අපිත් එක්කම පොඩියට පටන් ගන ලොකු වෙච්ච ව්‍යාපාර. පෙරේරා ඇන්ඩ් සන්ස්. එතකොට ඒගොල්ලන්ට තිබුණ එක අවුට්ලට් එකයි අපි අපිත් එක්ක ඒ බ්‍රෑන්ඩින්ග් වලට කටයුතු කරනකොට. ඒ අපි ඒක කොහොමද හරිම සූක්ෂම විදියට වෙනස් කොට ගත්තේ. දැන් අත්තරම ගත්තොත් පෙරේරා ඇන්ඩ් සන්ස් කිව්වොත් ලංකාවේ නොදන්න කෙනෙක් නැහනේ. ආ නොදන්න කෙනෙක් නැහැ නැති තැනකුත් නැහැ. ඉතින් ඒ ඒ ඒ තත්ත්වයට සන්නාමයක් එන්නේ කොහොමද? අන්න අර බ්‍රෑන්ඩ් බිල්ඩින් එක්සර්සයිස් එකේ. ඉතින් මතක තියාගන්න ඕන කාරණේ තමයි ඔයාගේ මේ අපේ නාලිකාව නරඹන අය බ්‍රෑන්ඩින් වල වැදගත්ම කන්සෙප්ට්ස් දෙකක් තියෙන එකක් තමයි ඩිෆරන්ෂিয়েෂන් කියන වචනේ. ඩිෆරන්ෂিয়েට් වන් ෆ්‍රම් අනදර්. මේ බාණ්ඩෙන් මේ එකම කැටගරියනේ අපි කියමු වතුර වතුර දෙකක් තියෙනවා. මේ වතුර වලින් මේ වතුර වෙනස් කරගන්න නම් ලේබල් එකේ ඉඳලා බොටල් එකේ ඉඳලා කලර් එකේ ඉඳලා ඒ ටෝන් ඇන්ඩ් මැන ඔක්කොම වෙනස් වෙන්න ඕන. එතකොට මේකට වැඩිය මේක දෙකම වතුර එකම ලින්දේ වෙන්නත් පුළුවන්. හැබැයි මේකට චාර්ජ් කරන්න පුළුවන්. වැඩියෙන්. අන්නේ වැඩියෙන් චාර්ජ් කරන එක තමයි අපි කියන්නේ බ්‍රෑන්ඩ් වැලියු එක මේ ප්‍රොඩක්ට් එකට එන සුපර් ප්‍රොෆිට් එක. එතකොට ඒ සඳහා භාවිතා කරන වචනය මම හිතන්නේ මේ මම හිතන්නේ ඔයගේ ප්‍රේක්ෂකින්ට වැදගත් කියලා. ඒකට අපි පාවිච්චි කරන වචනය තමයි පොසිෂනින්. පොසිෂනින් කියන වචනේ මතක තියාගන්න ඕන ඒ වචනය පොසිෂනින්. පොසිෂනින් කියන්නේ ඇත්තටම ඒක සිංහල පරිවර්තනයේ ස්ථානගත කරනවා කියන එක. හැබැයි ස්ථානගත කරනවා කියන්නේ මෙහෙම ෆිසිකලි යමක් ස්ථානගත කරනවා නෙමෙයි මනසේ ස්ථානගත කිරීම. පොසිෂනින් කියන්නේ මනසට කරන දෙයක්. අපි ඔයාගේ විරාජ්ගේ මනසේ මම පොසිෂන් කරනවා අපි කියමු සේරී කියලා තියෙන්නේ. සේරී කියන ෆේස් වොෂ් එක අනිත් ෆේස් වොෂ් වලට වඩා මොකක් හරි ප්‍රතිඵල දෙන දෙනවා කියලා ඔයාගේ මනසේ මම හැඟීමක් ඇති කරනවා. ඒ මනසේ ඇති හැඟීම ඇති කරන්න මම පාවිච්චි කරනවා මොඩල්ස්ලා, මියුසික්, එතකොට බෑක්ඩ්‍රොප්ස්, ගොඩක් දේවල් පාවිච්චි කළා. ඔයාගේ මනසට මම දානවා මේක තමයි හොඳ එක කියලා. මේක තමයි මම කැමති එක කියලා. ඒක ඉතින් කෑම වලටද, සපත්තු වලටද, ෂර්ට්ස් වලටද, ඕන දෙයකට පුද්ගලයින්ටද අදාළයි. ඒකේ තමයි වචනේ මතක තියාගන්න ඕන වචනේ පොසිෂනින්. ඒ පිළිබඳ ගොඩක් ග්‍රන්ථ ලියවිලා තියෙනවා පොසිෂනින් කියන එක ඉංග්‍රීසි මේ ග්‍රන්ථ. මම දන්නේ සිංහල ට්‍රාන්ස්ලේෂන්ස් තියෙනවද කියලා. ඇත්තටම සිංහල ට්‍රාන්ස්ලේෂන් අවශ්‍යත් නැහැ. ඒක හරි සරල සංකල්පයක් තේරුම් ගන්න. ඉතින් ඕක තමයි ට්‍රයඩ් එක කරේ. අපි අපිට පුළුවන් වුණා ලංකාවේ ගොඩක් ලෝකල් බ්‍රෑන්ඩ්ස් පොසිෂන් කරන්න මේ අනිත් මල්ටිනේෂනල් බ්‍රෑන්ඩ්ස් වලට ඉදිරියෙන්. ඒක නිසා ගොඩක් ඒ කැටගරිස් වල නම්බර් 1 බ්‍රෑන්ඩ් එක සන්නාමය බවට පත් වුණා. අපි මේ සන්නාමකරණේ බ්‍රෑන්ඩින් වල කරපු ප්‍රතිඵලයක් හැටියට. ඊළඟ ප්‍රශ්නේ තමයි මම ඔබතුමායන් අහන්න ඉදී මම හිතන්නේ මේ කවුරුත් අහලත් නැතුව ඇති. හැබැයි මම හිතුවා මේක අහන්න ඕන කියලා. අවුරුදු 30ක් ඇතුළත මේ බිස්නස් එක ගෙනකොට හැමදාම සක්සස් වෙන්නේ නැහනේ. වැටිච්ච තැන් ඇතිනේ. හැබැයි මේ වැටෙන තැනින් ඔබ නැගිටිනවා. මම හිතේ බලන් ඉන්න හැමෝටම වැදගත් අන්නේ නැගිටිට කොහොමද කියන එක. විරාජ් හරි වැදගත්. මේ අපේ බිස්නස් ඇඩ්වයිසර් ප්‍රේක්ෂකයින්ට මම කියන්න ඕනේ මේ මගේ බිස්නස් ලෝකයේ ප්‍රායෝගිකව මට යම්කිසි මේ ක්‍රෙඩිට් එකක් දෙනවා නම් දෙන්න ඕන. මට හිතෙනවා මේක කරන්න ඕන කියලා. මොකක් හරි හේතුවක් නිසා. දැන් උදාහරණයකට මගේ අපි දැන් හදපු ට්‍රයඩ් එකේ සෙකන්ඩ් සබ්සිඩියරි එක ඇවිල්ලා මේ ප්‍රින්ටින් ප්‍රෙස් එකක්. මට එක දවසක් හිතුණා ගරාජ් එක නිකන් තියෙන ප්‍රෙස් එකක් දාන්න ඕන කියලා. ආ එතකොට අර ට්‍රයඩ් එකෙන් හම්බුච්ච සල්ලි නිකකුත් එකතු වෙලා තිබුණා. මට හිතුණා නිකන් මේක කරන්න ඕන. ඔයා මගෙන් අහුවොත් ඇයි හිතුණේ කියලා මම දන්නේ නැහැ. හැබැයි මට හිතුණා මේක දැන් අපේ ඉන්ඩස්ට්‍රියක ඉන්නවනම් මේක හොඳයි කරොත්. මොකද අපේ ඉන්ඩස්ට්‍රියකටත් අදාළයි.
ගිලාර ප්‍රේමදාස ඔෆ්සෙට් කියලා කම්පැනියක් තිබුණා ගෙනා මැෂින් එකක් කෝඩ් කියලා හයිඩල්බර්ග් කෝඩ් කියලා එන්ට්‍රි ලෙවල් මැෂින් එකක් තියෙනවා ගෙනාලා ප්‍රින්ටින් මැෂින් එකක් දැම්මා අපේ ඔෆිස් එකේ එහා පැත්තේ තිබුණු ගරාජ් එකේ දාලා ප්‍රින්ටින් ප්‍රෙස් එකක් පටන් ගත්තා අද ලංකාවේ ප්‍රමුඛ පෙළේ ප්‍රින්ටින් ආයතනයක් අපිට අයිති ඒකේ නම ප්‍රින්ටේජ් මේ ළඟදී අපි ලොකු කර්මාන්ත ශාලාවකට ගෙනිච්චා ඒක තවත් ලොකු කරන්න ඉතින් ඔයාගේ ප්‍රශ්නෙට උත්තරේ තමයි අපේ මේ විශේෂයෙන්ම ප්‍රේක්ෂකින් දැනගන්න ඕන කාරණේ තමයි පළවෙනිම දේ එක්සිකියුට් අයිඩියා එක බය නැතුව ගන්න ඕන හැබැයි වැටෙන එක සම්භාවිතාවේ 50%යි ජීවිතේ අනිත් දේවල් වගේ තමයි 150ක සම්භාවිතාවයක් තියෙනවා හරි නොයන්න අපිට පුළුවන් වෙන්න ඕන මේක ඒ වැටීමේ සම්භාවිතාවේ අඩු කරගන්න ගොඩක් බිස්නස් මගේ පටන්ගෙන වහලා තිනවා කවුරුත් දන්නේ ඒවා උදාහරණයක් හැටියට මම පටන් ගත්තා ෆර්නිෂර් බිස්නස් එකක් ඒකේ නම ආටිකල් 14 කියලා ඒක කරේ මේ රෝටයින් ෆර්නිෂර් ඒක අසාර්ථක වුණා ඉතින් ඒක වහලා දැම්මා හැබැයි වහලා දානකොට ඒකේ ෆැක්ටරි එක අපි කන්වර්ට් කරා අවුට්ඩෝර් ඇඩ්වර්ටයිසින් ෆැක්ටරියක් වෙලා ඒක නිසා ඒක පාඩුවක් උනේත් නැහැ මොකද අර තිබුණු ෆැක්ටරියේ දැන් අපි අවුට්ඩෝර් ඇඩ්වර්ටයිසින් කරනවා ලංකාවේ මම හිතන්නේ අංක 1 ඕ ඒ ආසන්න තැනක ඇති මම හරියටම දන්නේ නැහැ ඒ ආයතනේ විශාල අවුට්ඩෝර් ඇඩ්වර්ටයිසින් ආයතනය බවට පත් කරා අර ෆැක්ටරි එක ඊළඟට ඔබට විරාජ් ලස්සනම කතාවක් තමයි මම පටන් ගත්තා මට ඕන වුණා ලංකාවේ මැක්ඩොනල්ඩ්ස් එකටයි KFC එකටයි ෆයිට් එකක් දෙන්න ලෝකල් ප්‍රොඩක්ට් එකක් දාලා පටන් ගත්ත කම්පැනි එකක් ඒකේ නම ඒ කම්පැනි නම කන්ට්‍රි කැෆේ කන්ට්‍රි කැෆේ ප්‍රයිවට් ලිමිටඩ් මේකට ගත්තා ලොකු බිල්ඩින්ග්ක් රාජගිරියේ ඒකේ තමයි දැන් ඔය ඩොමිනෝස් මම හිතන්නේ දැන් තියෙන්නේ වැඩේ පටන් ගත්තා ගොඩක් ඉන්වෙස්ට් කරා ඒක අපි ප්‍රොඩක්ට් එකක් හැදුවා ඒකට අපි කිව්වේ ඌඩල් කියලා ඔය මේ ෂණික කෑම වර්ගයක් ෂණික කෑම වල මේ රහස තමයි ඕනෑම තැනක කොහේ හරි ෆ්‍රැන්චයිස් කරාම එක වගේම හදන්න පුළුවන් වෙන්න eBay සරල රෙසිපි එකක් වෙන්න ඕන ඉතින් අපිම රෙසිපි එකක් හැදුවා මේ රෙසිපි එක හදලා අපි දැන් කිචන් ඉක්විප්මන්ට් එහෙම ආඩර් කරලා මේ ප්‍රොඩක්ට් එක කන්සිස්ටන්ට් නෑ කියන්නේ 10ක් විතර එක විදිහට එනවා 11 වෙනි එක වෙනස් ඉතින් මේක හරි හරි කරදරයක් ඊට පස්සේ ට්‍රයි කරා හරි ගියම නෑ ඊට පස්සේ ඒක වැහුවා ඒක කමර්ෂියලි ෆේල් වුණා ඒක කමර්ෂියලි ෆේල් වුණාම ඔය බිල්ඩින් ඉතුරු වුණා ඔය රාජගිරිය ඒ බිල්ඩින්ේ අවුරුදු දෙකකට අපි රෙන්ට් එක ගෙවලා තිබුණා ඉතින් මං කල්පනා කරා දැන් මේ බිල්ඩින්ේ මොන හරි කරන්න ඕන කියලා පටන් ගත්තා මේ පවර් හවුස් කියලා මේ ටෙලිවිෂන් ඇඩ්වර්ටයිස්මන්ට් ප්‍රොඩියුස් කරන තැනක් ඒකත් ෆේල් වුණා ඒක මේ ඒක තහුනේ මොකද අනිත් ඇඩ්වර්ටයිසිං ඒජන්සීස් අපිට ඇඩ්වර්ටයිසිං දුන්නේ නැහැ මොකද මේ ට්‍රයඩ් එකේ ප්‍රොඩක්ෂන් හවුස් එක කියලා ඒක වහනකොට පටන් ගත්ත එක තමයි අද මේ දෙරණ කියලා අවිල නැවතුනේ ඒකයි අදටත් දෙරණයිති කම්පැනි කියන නම පවර් හවුස් ලිමිටඩ් ඊට පස්සේ ඒ දැන් එතර ප්‍රොඩක්ෂන් එකක් තියෙනවනේ ඉක්විප්මන්ට් ඒකෙන් අපි ITN එකට ප්‍රෝග්‍රෑම් එකක් කරා මට මතක හැටියට ඒ ප්‍රෝග්‍රෑම් එකේ නම සිටු මදුර ඕ සම්තිං කියලා මේ ඔන්ටර්ප්‍රනියර්ස් ලගට ඒකත් අපි මේ ටෙලිවිෂන් ප්‍රෝග්‍රෑම්ස් අරගෙන විකුණන්න ගහ හදුවා එක එක චැනල්ස් වලට ඒ පාර තමයි ඇවිල්ලා අර මේ වෙන නාලිකාවකට මේ ඉන්දියාවේ රාජ් ටීවී නාලිකාවට හම්බු වෙච්ච ලයිසන් එක හම්බුලා තමයි මේ අපි මේ දෙරණ උනේ ඉතින් අර ෆේලියර්ස් තමයි ඒ ඔක්කොම ෆේල් වෙලා ෆේල් වෙලා ෆේල් වෙලා මං හිතන්නේ ඒක ඇතුලේ ෆේල් වුණා ඉස්සෙල්ලම කන්ට්‍රි කැෆේ ෆේල් වුණා ඊට පස්සේ මම දැම්මා ෆ්‍රීඩම් ෆ්‍රීඩම් කැෆේ කියලා එකක් ඒකත් වැහුවා ඊට පස්සේ තමයි පවහොස් ටෙලිවිෂන් ප්‍රොඩක්ෂන් පටන් ගත්තේ ඒකත් වැහුවා ඊළඟට පටන් ගත්තා ඒකෙම ඔය ප්‍රෝග්‍රෑම්ස් කරන එක ඊට පස්සේ තමයි මේ දෙරණ රාවේ දෙරණත් අවුරුදු 3ක් දිගටම ෆේල් වුණා ඇත්තටම වහන මට්ටමට ආවා වහන මට්ටමට කියන්නේ විරාජ් මේ මට මගේ ජීවිතේ මට ප්‍රෙෂර් එක දැනෙන්නේ නැති මිනිහෙක්නේ
මට මේ ස්ට්‍රෙස් ඇන් ප්‍රෙෂර් කියන එක මම නොදන්න මිනිහෙක් මට ඇත්තටම ඒක අදාළ නැති හැබැයි මට පළවෙනි වතාවට ජීවිතේ ප්‍රෙෂර් කියන එකක් يعني මේ ස්ට්‍රෙස් පොඩි ආතතියක් කියන එකක් දැනුනේ දෙරණ නිසා මොකද මේ සප්ලයර්ස්ලා ගෙදරට එනවා සල්ලි ඉල්ලගෙන ෆස්ට් ටයිම් අවුරුදු ගාණක් බිස්නස් කරපු මම ඊට පස්සේ කොහොම හරි ඒක ඇතුලේ ආයිමත් අපි නිර්මාණශීලීව හිතලා කොහොමද මේක ඇතුලේ තුල මැච් එකක් ගහන්න කියලා කොහොමද මේක බලන්න කියලා කියලා තමයි රීලොන්ච් කළා ලස්සන දෙන්න කියලා ඊට පස්සේ තමයි මේ ලංකාවේ අතිශය සාර්ථක මනාලිකාවට පත් වුණේ ඉතින් මේක පිටිපස්සේ තියෙන ෆේල් වෙච්ච කතා ගොඩක් මම ආසයි ගැන කතා කරන්න මොකද ෆේල් වෙනවා කියන්නේ මේ නෙගටිව් දෙයක් නෙමෙයි ෆේල් වෙනවා කියන්නේ ලොකු පොසිටිව් දෙයක් මොම ෆේල් වෙන්න ඕන මං කියන්නේ මේ හිතලමතල ෆේල් වෙන්න නෙමෙයි ඔව් වැඩක් කරලා ෆේල් වෙනකොට දන්නවනේ ඒ කියන්නේ මේ විදිහට මේක කරන්න බෑ එහෙනම් වෙන විදියක් ඇති කියලා එහෙම එහෙම හිත හිත ඉස්සරහට යනවා අනිවාර්යෙන් මම හිතන්නේ කවුරුත් අහපු නැති ප්‍රශ්න ටිකක් මම ඔබෙන් අහලා හැබැයි ඔබ ගොඩක් දේවල් ඉගෙන ගන්න නැති කියලා මම හිතනවා මම ඊළඟ ප්‍රශ්නෙට එන්නේ ඇත්තටම සෝෂල් මීඩියා වල ඔබ ගොඩක් වෙලාවට කතා කරනවා මම දැක්ක ඇත්තටම වීඩියෝ කීපයක්ම ඔබ කතා කරනවා මේ ඉතුරු කරන්නේ කොහොමද කියන ඔබ බුද්ධ ධර්මයෙන්ම තමයි මේ උදාහරණي ගන්න ඔබත් මේකද පාවිච්චි කරන ස්ට්‍රැටජි එක 100% ඉර විරාජ් 100% මම කියන සියලු දේම මම අවංකව කියන්නේ ඒ අතර මේකත් ඊටම අවංකව කියන එකක් මම අපි මේ ආපු ගමන මෙච්චර සුන්දර මම කියන්නේ ඒකේ වචනේ සුන්දර වෙන්න ඉපේ ගමන නිකන් වැරදි වැඩ කරලා දැන් ඔය සමහරු කියන්නේ මේගොල්ලෝ මේ දේශපාලනඥයෙක්ගේ පස්සේ ගිහිල්ලා එහෙම නැත්තම් හොරකම් කරලා මේ ඇන්ටිජන් හොරා කියලා එහෙම ගමනක් නෙමෙයි අපි ඇවිල්ලා තින්නේ විරාජ් කුහක නොවි බැලුවොත් මම ඒක හැමදෙස්සම කියන්නේ ඔය දේශපාලන වේදිකාවල වුණත් ඔය කියනකොට පරිස්සම් වෙන්න ඕන මේගොල්ලෝ මේ හොරකම් කරලා දූෂණෙන් හම්බ කරපු වගේ කිව්වම අර ඉස්සරහට එන්න ඉන්න දරුවෙක් හරි ඉස්සරහට එන්න ඉන්න හදන නව පරපුරේ ව්‍යවසායකෙක් මේ අධෛර්යයට පත් වෙන්න පුළුවන් ඒගොල්ලෝ හිතන්න පුළුවන් මේක කරන්න අනිවාර්යෙන් දේශපාලනඥ පස්සෙන් යන්න ඕන එහෙම නැතුව මේක කරන්න බෑ මේ කාට හරි ගිහිල්ලා ගොට්ට අල්ලන්න ඕන එහෙම නැතුව මේක කරන්න බෑ ඇයි දිලිත්ලත් එහෙම නිකල්ලා තින්නේ වගේ මතයක් සමාජගත වුණොත් මට නම් ප්‍රශ්නයක් නෑ ඒක මම පුද්ගලිකව මම හිතන්නේ ඒක මට බලපානවා කියලා මොකද මං ඊට ගොඩක් උඩින් මගේ මනසින් ඉන්න නිසා නමුත් ඒකෙන් අර අපේ සංකල්ප වලට හරි හානි කරයි අපිට එහෙම නෙමෙයි අහව ප්‍රශ්න දැන් කොහොමද ඉතුරු කරන්නේ කොහොමද ආයෝජනය කරන්නේ කොහොමද ඒක පරිස්සමෙන් කරන්නේ මොන වගේ ධෛර්ය සම්පන්න පුද්ගලෙක් වෙන්න ඕනද ඒ සඳහා මොන වගේ සංකල්ප පාවිච්චි කරන්න ඕනද විශේෂයෙන් ශ්‍රී ලාංකික බෞද්ධ සම්ප්‍රදායේ අපිට එන ඒ සංකල්ප ටිකම ඇති ඇත්තටම විරාජ් අපිට මේ මං කියන්නේ හැමතිස්සෙම ඇඩම් ස්මිත් වැඩිය කොන්සෙප්ට්ස් තියෙනවා බුද්දිස්ට් ෆිලොසොෆි එකේ මේ ඉකොනොමික්ස් වලට මොකද මනසට සහනයක් එන්න ඕන අපි උපයූ ධනය ධාර්මිකයි අපේ ඉපියු ධනය දහඩිය මාංශයෙන් අර සේදාවක් කිත්තේහි ගතේහි බාහුබල පරිචිත්තේහි එහෙමනේ කියන්නේ බුදුහාමුදුරු ඒක අපිට දැනෙන්න ඕන මේ සල්ලි අපි හෙව්වේ මේ අපි මේ යන වාහනේ මගේ මේ රේන්ජ් රෝව එක මේ ගොට්ටෙකුට වෙලා අල්ලලා ගත් එකක් නෙමෙයි කියන හැඟීමෙන් නගිනකොට මේකට තියෙන ආඩම්බරය නැත්තම් අර කියන විදිහට මේ හොරකම් කරලා කාගෙන් හරි ටෙන්ඩර් එකක් දාගෙන එහෙම නැත්නම් ඇන්ටිජන් වලින් හොරකම් කරලා යන එහෙම වාහනයකන ගල මට වැඩක් නැහෙනේ ආ ආඩම්බරයක් තියෙන්න බෑ ඉතින් මට එන ආඩම්බරය තමයි අපි මේ සන්නාම හදලා ඒව හරහා තවත් ව්‍යාපාර කරුවන් ව්‍යවසායකීන් මම හිතන්නේ ලංකාවේ 2-300ක් මම ගොඩ දාලා ඇති මගේ අතින් ලියලා ටැග් ලයින්ස් මමම ලියපු ලයින්ස් වලින් මම බැඳපු ලෝගෝ කොච්චර ලංකාවේ ප්‍රසිද්ධ ලෝගෝස් තියෙනවද මම මැඳපුවා ඒකන ආඩම්බර වෙන්න ඕන ඒක තමයි මිනිහගේ ජීවිතේ අවශ්‍ය දෙයක් නේ තමන්ට මේ පෞරුෂයක් හැදෙන්න එතකොටනේ ඒක තමයි වැදගත් අනිවාර්යයෙන්ම ඊළඟ ප්‍රශ්නේ විදිහට මම ඔබෙන් අහන්න කැමතියි මේ දැන් ඔබ තරුණියන් ගැන කතා කරා තරුණියන් ගැන කතා කරනකොට මේ වෙනකොට ඔන්ලයින් හරහා ලංකාවට මුදල් ගේන විශාල ප්‍රමාණයක් ඉන්නවා මම දන්නවා මේ ඇත්තට මේ සාකච්ඡාව අපි කතා කරන්න හම්බෙන්නේ ලසන්ත නිසා ඔන්ලයින් එන්ටර්ප්‍රිනර්ස් ක්ලබ් එකේ ලසන්ත තමයි ඇත්තට මේකට මූලිකත්වය වෙන්නේ ඉතින් ලසන්තලා වගේ ගොඩාක් අය මේ දේ කරනවා
ඔබ කොහොමද වුණව දකින්නේ මේගොල්ලන්ට මොනවද තව කෙරෙන්න ඕනේ කියන්නේ විශාල ප්‍රමාණයක් නොදකින්න ඩොලර් ප්‍රමාණයක් ලංකාවට ගේනවා මේ ඔන්ලයින් ඔන්ටර්ප්‍රනියර්ස් ක්ලබ් සහ ලසන්ත ගැනත් මම කියන්න මොහොන මම ඒ පුද්ගලිකව හඳුනාගෙන හිටියේ නෑ මං හරියට හෙව්වා යාගෙන මට ලොකු ගෞරවයක් තියෙන කෙනෙක් කියලා මොකද හේතුව මේ ඔන්ලයින් ඔන්ටර්ප්‍රනියර්ස් ක්ලබ් එකෙන් මං හිතන්නේ වෙච්ච සේවය මේ ලංකාවේ අධ්‍යාපන ක්‍රමෙන්වත් කරා කියලා ඇත්තටම ඒ කියන්නේ මම දන්නවා පුද්ගලිකව මම හමු වෙනවා තරුණියෝ මේ මමත් මේ ඔන්ලයින් වර්ල්ඩ් එකේ ගොඩක් ළඟින් ආශ්‍රය කරනවා ගොඩක් අය මගේ ඍජුව මගේ වැඩ කරනවා 400කට වැඩි පිරිසක් මේ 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 විෂය සම්බන්ධයෙන් එතකොට මට තේරෙනවා ඒ ළමයි ආශ්‍රය කරනකොට ඒ මාව හම්බු වෙන්න දැක්කම කොච්චර මේගොල්ලා මේ අභිප්‍රේරණය වෙලාද මොටිවේට් වෙලාද මේ ඔන්ලයින් ඔන්ටර්ප්‍රනියර්ස් ක්ලබ් එකෙන් මේ ලසන්තල කරපු වැඩෙන් කියලා. ඇත්තටම මම ලසන්ත හොයන්න පටන් ගත්තා කොහෙද මේ මේ මෙයා ඉන්නේ කියලා. එමුදේ මට ලසන්ත හම්බුනේ. ඇත්තටම මම කියනවා ඔහු සහ මේ ක්ලබ් එක විශාල සේවයක් කරා තවත් අපි මේක එක්ස්පෑන්ඩ් කරන්න ඒගොල්ලන්ට උදව් කරන්න ඕන. දැන් මම විරාජ් පටන් ගත්තා අවුරුදු මට මතක හැටියකට අවුරුදු 7කට හෝ 8කට කලින් ඒ කාලේ YouTube එච්චර ජනප්‍රිය නැති කාලේ ඔය YouTube කන්ටෙන්ට් හදලා අප්ලෝඩ් කරන්න කම්පැනි එකක් ඒ කියන්නේ ඕගොල්ලෝ වගේ ඕන කෙනෙකුට ඇවිල්ලා මොකද තරුණියෙකුට ඒක කරන්න සල්ලි නැහෙනේ මම ඒකේ නම ಐඩියා හෙල් කියලා ඒක තාම තියෙනවනේ ඔව් ಐඩියා හෙල් එක ලොකුවට තියෙනවා තාමත් තියෙනවා ඒක ඇත්තටම මේ ක්‍රියේටර්ස් ප්ලැට්ෆෝම් එකක් මේ වර්ගඩි 20000ක විතර හෝල් එකක සෙට්ස් හදලා තිනවා ඕනනම් ඔයගලට ඇවිල්ලා සෙට් එකක් හදා ගන්න පුළුවන් ඒ අපි ගාව ඉක්විප්මන්ට් තිනවා ඔක්කොම කැමරා ලයිට්ස් එඩිටින් දැන් ඒකෙන් මාර පිරිසක් බිහි වුණා ළමයි පිරිසක් බිහි වුණා මේ කන්ටෙන්ට් අප්ලෝඩ් කරන්න ඒක ඇත්තටම අපේ MCN එක හරහා අපි මොනිටයිස් කළා ඒ සල්ලිත් ඒගොල්ලන්ට දෙනවා එතකොට ඒ ඇතිවෙච්ච ප්‍රබෝධය ගිහිල්ලා මේ ගොඩාක් අය කන්ටෙන්ට් කරන්න පටන් ගත්තා ඒ කාලේ ඔයගොල්ලෝ මේ මේකට එන්න කලින් ඔය ප්‍රසිද්ධ නම් ගොඩක් ඇත්තටම ಐඩියා හෙල් එකෙන් ආවේ මම ඉස්සර ඒ කාලේ හැමදාම ඩේලි බලනවා කොච්චර ප්‍රමාණයක් එනවද කොච්චර ප්‍රමාණයද සම්බන්ධ වෙලාද කොච්චර ඉන්නවද ඉතින් මම මේ ගැන උනන්දුවක් දක්වන කෙනෙක් හැටියට මට පේනවා මේ මේ ඔන්ලයින් ඔන්ටර්ප්‍රනියර්ස් ක්ලබ් එක වගේ මේ ඒ කන්සෙප්ට්ස් ඇත්තටම මට තේරෙන්නේ නැහැ විරාජ් අපි තව ටිකක් මේක මහන්සි වෙන්න ඕන මේ එළියට ගෙනියන්න ඇත්තටම දැන් මම හරි ආසයි මේ මම ඔයාලට එක කෝල් එකකින් හා කිව්වේ එකයි මම මේ වගේ ඔයාගේ මේ මේ වීඩියෝස් බලනකොට මට හිතෙනවා ෂා කවුරු හරි දැන් මේක බලන් හිටියොත් එකෙක් හරි ගොඩයයි කියලා මම ගොඩ ගිහිල්ලා ඉන්නවා මේ ඉතින් අපි ඔය මේ මේ ලසන්තලත් එකතු කරගෙන මේ මේක මීට වැඩි තැනකට ගෙනියන්න ඕන. එහෙම තමයි මං හිතන්නේ ලංකාව ඉස්සරහට ගෙනියන්න පුළුවන්. අපි අවසාන භාගයටත් ඇවිල්ලා ඉන්නේ. හැබැයි තවත් ඔබෙන් අහන්න ගොඩක් දේවල් තියෙන නිසා දැන් අපි බිස්නස් එක ඩෙවලොප් කරන විදි ගැනත් ඔබ යම් යම් ටිප්ස් දුන්නා. හැබැයි මේ දැනටම අපි කතා කරමු මේ වෙනකොටත් ව්‍යාපාර කරන කෙනෙක් ඉන්න ඔබ වගේ තාමත් ඒ තරමට හිතලා නැහැ. තාමත් අර කරන් යන වැඩේ විතරයි කරන්නේ. එතනින් ඉන්වෙස්ට්මන්ට් එකට හිතුවේ නැහැ. හැබැයි ඔහු ඒ ඉන්වෙස්ටර් මට්ටමට එන්න එපාය. ඒ කියන්නේ අපි හැමදාම බිස්නස්මන් නෙවෙයි එතනින් ඉන්වෙස්ටර් එන්න ඕන. කොහොමද මේ මූව් එක ගන්න එතෙන්ද යන්නේ කොහොමද? මොනවද කරන්න ඕන වැඩටි? ඔව් දැන් මමත් මේ විරාජ්‍යක කතා කරනකොට මේ විසිරුණු අදහස් ප්‍රකාශ කළ නිසා මේක අවස්ථාවක් කරගන්නවා ඔනේ ඔය උත්තරෙන් මේ සාරාංශගත කරන්න. මම විශ්වාස කරන විදිහට එකක් තමයි තමන් ලොකු ආත්ම විශ්වාසයක් ඇති කරගන්න ඕන. මේ ආත්ම විශ්වාසය ඇති කරගන්න තමන් ගාව තියෙන දේවල් ගැන හිතලා ඒවා ඇසට්ස් නැති දේවල් ගැන හිතුවොත් ප්‍රශ්නයක්. ආ දැන් ගොඩක් අය හිතනවා මට ඉංග්‍රීසි බෑ. මම ආවේ දුෂ්කර තැනකින්. ආ මට ලොකු ප්‍රාග්ධනයක් නැහැ. අන්න ඒවා නෙගටිව්. එහෙම නැතුව හිතනවා මට ඉංග්‍රීසි බෑ. ඒ වුණාට මට සිංහල හොඳට පුළුවන්. ලංකාවේ 86%ක් ජනතාව එක්ස්ක්ලූසිව්ලි පාවිච්චි කරන්නේ සිංහල. එහෙනම් සිංහල දැන ගැනීම තමයි ඉංග්‍රීසි වලට වැඩිය වැදගත් කියලා හිතුවොත්. ආ ඒක පාවිච්චි කරන්න පුළුවන් ඔපචුනිටි එකක් ඇටියෙ. මම මේක අත්දැකීමෙන් කියන්නේ. මට හිතුනොත් හෙට දවසේ මට මෙතෙන්ට යන්න ඕන මම achieve කරනවා මේ වැඩේ මේක කොහොම හරි ගොඩ දානවා කියලා මම මංගාව තියෙන ඒ සියලු හැකියාවන්
විභවයන් බවට පත් කරගෙන ශක්තියින් බවට පත් කරගෙන තමයි ඒක පාවිච්චි කරන්නේ එක අංක එක දෙක ඊටම වැදගත් අපි යමක් පටන් ගත්තා නම් ඒ පටන් ගත්ත වෙලේ ඉඳලා දාන්න පුළුවන් මැක්සිමම් එෆර්ට් එක දාන්න ඕන මැක්සිමම් එෆර්ට් එක දැම්මට පස්සේ දුක හිතෙන්නේ නැත්තම් හිතනවා තව පැයක් අඩේ අරගෙන හිටියනම් ගොඩ දාගන්න තිබුණා අපරාධේ මං සෙනසුරාදේ වැහුවේ එහෙම බෑ තව සතේම අරගෙන ඉන්න ඕන තමන්ට අවස්ථාව වෙනකන් එතකොට හත් වෙනි දවසේ සමට එන්න පුළුවන් තමන්ගේ පාරිභෝගිකයා තව සතේම නාපු පාරිභෝගිකයා හත් වෙනි දවසේ එන්න පුළුවන් අනිත් එක තමයි කවුරුත් හිතන්නේ විරාජ් මෙන්න මේ කොන්සෙප්ට් එක මම ඉඳලා හිටලා කියලා තිනෝ තැන් තැන් වල නමුත් මං කැමති ඔයාගේ ප්‍රේක්ෂකින්ට මේක අවධාරණය කරන්න පවර් ඔෆ් නෙට්වර්කින් පවර් ඔෆ් නෙට්වර්කින් කියන්නේ වාට් කී දෙනෙක් ඔයා අඳුරනවද සමාජයේ පුද්ගලීන් ඒගොල්ල මොන ප්‍රොෆයිල් එකේ අයද ඒගොල්ල කොච්චර දුරට ඔයා විශ්වාස කරනවද කියන එක කොච්චර වැදගත්ද කියලා කවුරුත් හිතන්නේ එතකොට මගේ ජීවිතේ අද කුණු ගෙනියන්නේ නැනෙක්ෙනත් මම නෙට්වර්ක් කරනවා මම අහලා දැනගන්නවා මම රෙස්ටුරන්ට් එකකට ගියොත් ඉස්සෙල්ලාම අහන්නේ ස්ටුවඩ්ගේ ඒ එන වේටගේ නම මොකද්ද ඊට පස්සේ මම නමින් කතා කරන්නේ ටක් ගාලා නෙට්වර්ක් එකක් හදා ගන්නවා එතකොට ලංකාවේ මම අර කුණුව දින්නේ එන අපේ ඒ සහෝදරියෝ සහෝදරයා ඉඳලා ලංකාවේ ජනාධිපති දක්වා මම නෙට්වර්ක් කරලා තියෙනවා දැන් සමහරු අල්ලගන්නේ අර මේ ජනාධිපතිත් එක්ක නෙට්වර්ක් කරපු කැලල විතරයි දැන් නමුත් මම ඊට වැඩිදී පල්ලෙහාට නෙට්වර්ක් කරලා තිනවා පොලිසිය IGP ගේ ඉඳලා නෙට්වර්ක් කරලා තිනං ඕ මේ මේ PC දක්වා ඒව තමයි ෆ්‍රෙන්ඩ්ෂිප්ස් නෙට්වර්කින් එතකොට අපි ව්‍යාපාර ලෝකේ ගත්තොත් මාළු අල්ලන මිනිහගේ ඉඳලා මාළු මුදලාලි දක්වා නෙට්වර්ක් කරලා තිනං ඒව නෙට්වර්ක්ස් ව්‍යාපාරයක් සාර්ථක කරගන්න නම් ලොකු රහසක් තමයි power of networking කී දෙනෙක් එක්ක network කරගන්න පුළුවන්ද ඒ දවස්වල මම කොච්චර දුරට ඒ ගැන සැලකිලිමත්ද කිව්වොත් මම pharmacy එකට ආපු IC drugs එකට ආපු හැම කෙනාගේම නමින් කියන්නේ මේ මුල් නමින් විතරක් නෙමෙයි මුල් නම surname එකෙන් මම මතක තියා ගන්නවා යාහම මම ඒ මනුස්සයට කතා කරන්නේ Mr. Fernando Mr. Newmal Fernando කියලා මම ප්‍රිස්ක්‍රිප්ෂන් එක දෙන්න කලින් ලියනවා. ඒකට කොච්චර සතුටුද? මම IC drugs එකේ apprentice pharmacist කෙනෙක් හැටියට වැඩ කරනකොට මට ක්‍රිස්මස් එකට ආපු තෑගි ටික මට අදට එන්නෙත් නැහැ. ඒ network එකෙන් තමයි මම කොල්ල බැල්ල ගත්තේ. නැත්නම් මමත් ගාල්ල ඉඳලා ආපු කෙනෙක්. එතකොට අඬාඬ ඉන්න බෑ. තමන් network හදාගන්න ඕන. මිනිස්සු network හැදෙන්නේ කොහොමද? Human interaction එකෙන්නේ. මූණට කැමති නම් වැඩේ ඉවරයි. හදා ගන්න ඕන රෙෆරෙන්ෂිප් එකේ 3 4 වෙනි එක. ඊටම වැදගත් දේ තමයි අපි මොකක් හරි ෆිලොසොෆි එකක් විශ්වාස කරන්න ඕන. හොඳ හෝ නරක. ඒ විශ්වාසෙන්නේ මේ ඔක්කොම තියෙන්නේ. ශ්වාසා පරමාඥාති. මේක තමයි හොඳ වෙන්න පුළුවන් නරක වෙන්න පුළුවන්. දැන් මම විශ්වාස කරන ෆිලොසොෆි එක තමයි මේ රට මේ ශ්‍රී ලංකාව ට සભ્યත්වයක් තියෙනවා මේ සભ્યත්වය තුල අපිට ඔපචුනිටීස් තියෙනවා මේ ඔපචුනිටීස් ඉස්සරහට ගන්න අපි කටයුතු කරන්න ඕන ඉතින් මම ඒක ඇඩ්වර්ටයිසින් ඒජන්සි එකේ ඉඳලා ඒක ලංකාවේ පර්ණම සමාගම වෙන ජෝර්ජ් ස්ටුවර්ට් එකනේ මම ගත්තේ දැන් අවුරුදු 14කට කලින් දැන් ජෝර්ජ් ස්ටුවර්ට් එක මම ගත්තට පස්සේ ඒ සමාගම මිලියන 34 ඉඳලා බිලියන හයක්ද කොහෙද දක්වා මේ ගිහිලා තියෙනනේ ගමනක් ඒ වෙන්නේ කොහොමද අර අර කොන්සෙප්ට්ස් එක ආයි ඇප්ලයි කරනවා මට වැඩක් නැහැ ඒක ජෝර්ජ් ස්ටුවර්ට් එක ගෙනාවේ සුද්ධ කියලා මම දාන්නේ ඒකට අපේ සભ્યත්වය අපේ සભ્યත්වයෙන් තමයි ඔක්කොම දුවන්නේ ඒක තුල ඔය නෙට්වර්කින් එක දුවන්නේ අනිත් කාරණේ තමයි වඩා වැදගත්ම කාරණේ මේ කස්ටමර්ට පාරිභෝගිකයා ගැන Taman දක්වන ආකල්පය මන් දන්නේ ඒක ඔයා කොහොමද මේක මේ ඕගොල්ලෝ අයට ඉදිරිපත් කරන්න කියලා ඒක ඉතාව වැදගත්. කස්ටමර් ඉස් කින් කියලා කිව්වේ සුද්දෝනේ. එම් නෙමේ කස්ටමර් ඉස් එවරිතින්. අපේ කස්ටමර්ට ෆීල් වෙන්න ඕන මෙයා මේ මැරිගෙන වැඩ කරන්නේ මං වෙනුවෙන් කියලා. ඒක ෆීලිං එකක්. අවසාන වශයෙන් මේ මේ
සේවකයා කියන කෙනා එහෙම කෙනෙක් නැහැ. ව්‍යාපාරික සේවකෙක් කියලා ඉන්නවා නම් ඒක තමයි වැරදිලා ඒ ව්‍යාපාරයට. සේවකෙක් නැහැ. තමන්ට ඉන්න ඕන පාර්ට්නර්ස්ලා. ඒකට ඉංග්‍රීසියෙනුත් ඔය හියුමන් රිසෝස් වල කියන්නේ ඉන්ටර්නල් කස්ටමර් කියලා. ඔහලා තියෙන එකට කියන්නේ ඉන්ටර්නල් කස්ටමර්. එක්ස්ටර්නල් කස්ටමර් තමයි බඩු ගේන්නේ අනෙක් කෙනා. ඉන්ටර්නල් කස්ටමර් තමයි ඇතුළේ ඉන්නේ කෙනා. ඒ කියන්නේ ඒ වගේම බලා ගන්න කියලානේ. ආ දැන් මම කිව්වේ ඒකනේ සිංහලවත් සූත්‍රෙන් ගන්න කියලා. ඉතින් වඩා වැදගත්ම කාරණේ අපි හිතුවොත් අපිට ඉන්නේ සේවකයෝ කියලා. සේවකයෝ ඉන්න හිතනවා සේවකයාට ඉන්නේ බොස් කෙනෙක් කියලා. සේවකයායි බොසුයි අතරින් රිලේෂන්ෂිප් එක වෙනස්. අපි අතර ඇති කරගන්න රිලේෂන්ෂිප් එකට වැඩිය. දැන් අපේ හෝටල් එක වැඩ කරන කෙනෙක් හිතාගෙන ඉන්නවා නම් අපේ බොසා හරි අපේ බොස් හරි අපේ ලොක්කා හරි දිලිත් කියලා ඒක වෙනස්. අපි පාර්ට් ඔෆ් ද ටීම් කිව්වොත් වෙන කතාවක්. ඉතින් අපිට දියුණු වෙන්න ඕන නම් අපි අවංකවම අවංකව ඒ කියන්නේ අර අපි සිංහල භාෂාවේ අපේ තියෙන්නේ අර වචනයක් මරිෂිය කියලා. එහෙම නැතුව අවංක රිලේෂන්ෂිප් එකකට ආවොත් දැන් මම කොම්පැනි 34ක් විරාජ් රන් කරන හැටි කිව්වොත් මම මෙහි ඇවිල්ලා වාඩි වෙනවා. එහෙම නැත්නම් මගේ තව ඔෆිසස් 4ක් 5ක් තියෙනවා. මම පොඩ්ඩක්වත් ඉන්වෝල්ව් වෙන්නේ නැහැ කිසිම දෙයකට. මොකද ඒගොල්ලෝ විශ්වාස කරනවා ඒක ඒගොල්ලෝගේ කොම්පැනි කියලා. CEOsලා ඉන්නවා, මැනේජින් ඩිරෙක්ටර්ස්ලා ඉන්නවා. ඒකනේ මම මේ වෙන වෙන වැඩ කර කර ඉන්නේ. මම අහන්නේ කොහොමද වෙලා හොයාගන්නේ කියලා මේ. ආ මේ වෙන වෙන වැඩ කර කර ඉන්නේ. එහෙම තමයි වෙලා හොයාගන්නේ. ඉතින් රාජ් මම හිතනවා ඔයාට ඔයාගේ ප්‍රේක්ෂකයින්ට යම් කිසි දෙයක් අලුත් දෙයක් අලුත් දෙයක් දෙන්න පුළුවන් වුණා කියලා. ඔව් මම හිතන්නේ මේ ප්‍රශ්නෙත් මම ඇත්තටම ඇහුවේ නැත්තම් ලොකු අඩුපාඩුවක් වෙයි කියලා හිතනවා. ඔබ කිව්වා බිස්නස් 34ක් මේ වෙනකොට තියෙනවා. විශේෂයෙන්ම දැන් මම දන්න දෙයක් තමයි ඔබ මේ ටුවරිසම් සෙක්ටර් එක ගැන ඔබ ගොඩක් උනන්දුයි කියන එක. ඒතකොට දැන් මේ වෙනකොට සමහරු මේ සමහර ආයෝජන ඇත්තම කිරණන් දැන් ඊයේත් මට මේ ලංකාවේ අංක 1 බවට පත් වෙනවා. ඔහු ගොඩක් බයෙන් ඉන්නවා ඔහුගේ ව්‍යාපාරේ පටන් ගන්න මේ ඉස්සරහට ටුවරිසම් මොකද වෙන්නේ කියලා. සමහරවිට මේ වීඩියෝ ඔබතුමාගේ උත්තරින් පස්සේ ඔහු වෙනස් වෙන්න පුළුවන්. ඔබ කොහොමද මේක දකින්නේ? නෑ මෙහෙමයි. ටුවරිසම් කියන එක හරිම සංකීර්ණයි. ඒකට හේතුව රටේ ගන්නා දේශපාලන තීන්දු, රටේ ගන්නා ආර්ථික තීන්දු, රටේ ගන්නා සාර්වාර්ථික තීන්දු කිව්වොත් වඩාත් නිවැරදි. ඒ ඒ ඒ පරිසරය ඍජුව බලපාන ඉන්ඩස්ට්‍රි එකක්. ඒ වගේම රටේ ආරක්ෂාව, ඒවකට තියෙන රටේ ආරක්ෂාව, එතකොට රටේ සමාජ සුරක්ෂිත භාවය, මේව ඔක්කොම ඉම්පැක්ට් වෙන ඉන්ඩස්ට්‍රි එකක්. ඉතින් මම කොච්චර දක්ෂෙක් වුණත් මගේ හෝටලේ කොච්චර හොඳට හැදුවත් එයාපෝර්ට් එකෙන් ටුවරිස්ට් කෙනෙක් එන්නේ නැත්තම් සහ හරි ටුවරිස්ට් එන්නේ නැත්තම් එකෙන් අපිට ගොඩ එන්න බෑ. අද තියෙන නම්බර්ස් අනුව ලංකාවේ ටුවරිසම් ඉතාම දුෂ්කර තත්ත්වයක තියෙනවා. ලංකාවේ ඔය අපි දකින සංචාරකීන් එනවාය කියන එක ඒක මිත්‍යාවක්. සංචාරකීන් එන බව ඇත්ත. සංචාරකීන් ආවට හෝටලේක අපේ ඒ වියදමුවත් කව කරගන්න බැරි ගන්නට නම් කාමරේ විකුණලා තියෙන්නේ. ඉතුරු ටික අපි අතින් දාලා නම් හෝටලේ දුවලා තින්නේ. බැංකුවේ ණය ගෙවලා තින්නේ වෙන බිස්නස් එකකින් අරන් නම් එහෙනම් මේ ඉන්ඩස්ට්‍රි එක ඔහෙර එතනක වැරදිලානේ. මම දන්න තරමින් තමන්ගේ 100 හදලා දීපු හෝටලයක් අරෙන්න තමන් හදපු හෝටලයක් තියෙනම් අදේ සියලු හෝටල් පාඩුවට දුවන්නේ. ඒක මට හිතාගන්න බෑ ප්‍රොෆිට් වලට දුවන ක්‍රමේ. මොකද හේතුව මේ ලංකාව ඩෙස්ටිනේෂන් එකක් හැටියට බ්‍රෑන්ඩ් වෙලා නැහැ, පොසිෂන් වෙලා නැහැ, මාකට් වෙලා නැහැ. අර හරි ගෙස්ට්ව ඇට්‍රැක් කරගන්න ඒ එකක්. දෙවෙනි එක තමයි රටකට මැක්‍රෝ ස්ට්‍රැටජි එකක්, කියන්නේ ටුවරිසම් ස්ට්‍රැටජි එකක ඒ කොග්වීල් එකේ එන ඒ වීල් එකේ එක පුරුකක් විතරයි, එක තැනක් විතරයි මේ අපි මේ හෝටල් කරුවෝ. එතකොට කල්චරල් අෆෙයර්ස්, එහෙම නැත්තම් මේ පොලිසිය, අපි කියමු එයාපෝර්ට් එක, ඔහොමම මේ මුළු වීල් එකම හරියට ඔයිල් වෙනකන් මේක හිර වෙවි දුවන්නේ. ඇත්තටම රටේ ආරක්ෂාව නැති වෙලා ඊස්ටර් ටැක් එක ආවා. ඊට පස්සේ අපි වැටුණා. ඊට පස්සේ අර තිමුණු දෙයක් නැති වුණා. ඒ වෙලාවෙත් හරි දෙයක් තිබුණේ නැහැ, වැටුණා. එතකොට ඊළඟට ආපු මේ ආර්ථික අර්බුද ඉතුරු ටිකත් වැටුණා. මේව ඔක්කොටම මුහුණ දෙන්න ඕන අපිනේ. ඉතින් මම හිතන්නේ ඒක
ක්ෂේත්‍රයක් හැටියට අද යම් කිසි කෙනෙකු අවතීර්ණ විය යුතු ක්ෂේත්‍රයක් කියලා අවංකවම මගේ විශ්වාසය එය කොතරම් දුරට පරිසම් වෙන්න ඕනද කිව්වොත් අපි ඒ මතම යැපෙන්න හදනවා නම් ඒ ව්‍යාපාරය මතම යැපෙන්න හදන ව්‍යාපාරයක් නම් බොහොම පරිසම් වෙන්න ඕන දැන් මේ අවසනාවකට වගේ දැන් මේ හෝටෙල් ඉන්ඩස්ට්‍රි එකට එන්ටර් වෙලා තියෙන්නේ වෙනත් ක්ෂේත්‍රවල ඉන්න අයනේ ඒ කියන්නේ මේ ක්ෂේත්‍රයට අපි පවා වෙනත් ක්ෂේත්‍රවල ඉන්න අයනේ දැන් මේ ගොඩක් අයට වෙනත් ව්‍යාපාර තියෙනවා මේ වෙනත් ඒක නිසා රිස්ක් එක අඩු කරගන්න පුළුවන් රිස්ක් එක අඩු කරගන්න නෙමෙයි දැන් කරපු මෝඩ වැඩෙන් ගොඩ එන්න අර ලාභ ලාභන ව්‍යාපාර වලින් මේකට ෆන් කරනවා ඔක්කොම දන්නවා අපි මෝඩ වැඩක් කරලා තින්නේ කියලා අනිත් ව්‍යාපාර වලින් ෆන් කරනවා ඒකනේ කරන්නේ එහෙම නැති කම්පැනි එකකට කියන්නේ ලංකාවේ එක කම්පැනික්වත් නැහැ ලංකාවේ ප්‍රධාන පෙළේ ප්‍රධානම ලිස්ටඩ් ලයිස්තුගත සමාගම් වල සිට ලයිස්තුගත නොවන සමාගම් වල කාමර 1000 හදපු සමාගම් දක්වා එතනයි එම පොඩි හරි ලීව එකක් අරන් තිනම් ඒගොල්ලන්ට මාලදිවයිනි හෝටලයක් දෙකක් තිනම් ඒ එන සුපිරිලාභයෙන් මෙහේන ලාභය අඩු කරගෙන තිනවා වෙන මොකුත් කළා නැහැ ඔබ කියන්නේ ඉදිරියේ කියන්නේ මේ මේ ඉන්ඩස්ට්‍රි එක තවත් රිස්ක් එකක් තියනවා කියන එක අනිවාර්යෙන් අනිවාර්යෙන් කොහෙසිව් ස්ට්‍රැටජි එකක් නැති ටුවරිසම් ස්ට්‍රැටජි එකක් නැති රටක ටුවරිසම් වලට කවුරුහරි ඉන්වෙස්ට් කරනවා නම් අන්තිම මොඩෙක් මොකද රටේ කොටුව කොහෙසිව් ටුවරිසම් ස්ට්‍රැටජි එක කොහොමද හෙට දවසේ අපි ෂෝ කරන්නේ මෙන්න මෙච්චර ටුවරිසම් ටුවරිස්ට් ලංකාවට එනවා ඒගොල්ලෝ එන්නේ මෙන්න මේ වගේ ඩොලර් ප්‍රමාණයක් වියදම් කරන්න ඒ සඳහා අපි මෙන්න මේ මේ පියවර අරන් තිනවා කංගාරාමේ නැත්තම් කොළඹ මේ ෆොරිනට යන්න තරක් නැහැ ෆොරිනට රික්‍රියේෂන් නැහැ ෆොරිනට එන්ටර්ටේන්මන්ට් නැහැ ආ එහෙනම් කියනවනේ මේ වැඩපිළිවෙල තුල අපි කොළඹ නගරය තුල මෙන්න මේ මේ වගේ දේවල් කරනවා අපේ එයාපෝට් එක මෙහෙම හදනවා අපි යාලා මෙහෙම හදනවා අපි මේව මෙහෙම කරනවා මේව මෙහෙම කරනවා එතකොට දැන් උදාහරණයක්කට තායිලන්තේ ඊයේ පෙරේදා චීන සංචාරකීන්ට දුන්නා වීසා නොමැතිව අවුරුද්දක් එන්න වීසා නොමැතිව ඒලා මිලියන 18ක ටුවරිස්ලා දැන්ට ඇවිල්ලා තිනවා මේ තායිලන්තේට ඒව ස්ට්‍රැටජිස් අපි දකින්නවද උපාය මාර්ගික සැලැස්මක් ලංකාවේ සංචාරක ව්‍යාපාරයට කොහෙද උපාය මාර්ගික සැලැස්ම තියෙන්නේ ඒ වගේ දිනව කවන්න මොනවද කවද්ද ලංකාවේ එයාපෝට් එකේ කවුන්ටර්ස් වැඩි වෙන්නේ මොන එයාලයින්ස් දෙන්නේ ඒලා එයාලයින්ස් වල කවුද එන්නේ ආහම මේගොල්ල මොකටද එන්නේ ආහම මෙච්චර ඩෙස්ටිනේෂන් තියෙන ලෝකේ ඇයි මේගොල්ල ලංකාවට එන්නේ මොනේ දැන් මාලදිවයිනේට ස්ට්‍රැටජි එකක් තියෙනවා ස්ට්‍රැටජිකලි මාකට් කරන්නේ උපාය මාර්ගිකව මෙහෙ ඉන්නේ අපි සුද්දෙක් ආවොත් කාමරයක් විකුණන්නේ ආවොත් සුද්දෙක් හොඳයි නාවොත් එකට වැඩපිළිවෙලක් නැහැ එහෙම උපාය මාර්ගික වැඩපිළිවෙලක් නැති ශාස්ත්‍රයක අපිට පාලනයකින් තොර ශාස්ත්‍රයක ආයෝජනය කිරීම ව්‍යාපාරික වශයෙන් ඕනම ව්‍යවසායකෙක් ගන්න විශාල අවදානමක් බව අපි මතක තියාගන්න ඕන වෙලා තියෙන්නේ විරාජ් ගොඩක් අය කැමති හෝටලයක් දෙකක් තමන්ගේ ප්‍රොෆයිල් එකේ පෝර්ට්ෆෝලියෝ එකේ තියාගන්න ඒක නිකන් පොඩි හැපනින් ඉන්ඩස්ට්‍රි එකක් තමන්ට නිකන් අර ක්ලාසික් ලුක් එකක් ඔව් self actualization එක තියෙන්නේ අර මස්ලෝගේ ඒකේ පොඩ උඩට එන්න උනනහම හෝටලයක් දෙකකුත් මැදට දාගන්නවා achievement එකට ඒ අරින්න නම් මට පේන්නේ නැහැ මුකුත් හරි මම හිතන්නේ අලුත්ම පැත්තක් විවෘත වෙන්න ඇති ඔයාටත් හිතන්න ගොඩක් දේවල් තියෙනවා ඉතින් මම අවසාන භාගෙත්ම අවිල්ල තියෙන නිසා ඔබතුමාගෙන් අවසානට අහන්න කැමති අපිත් එක්ක එකතු වෙන තරුණ ව්‍යාපාරිකයෝ ගොඩක් මේ වෙනකොට ඉන්නවා ඒ වගේම ලංකාවේ ඇත්තටම 70%ක් විතර තමයි මේ channel එක බලන්නේ 130ක් ලංකාවෙන් පිට ඉන්න විදේශිකයෝ බලන්නේ ගොඩක් ආසාවෙන් ඉන්නේ ලංකාවට අවිල්ලා දෙයක් කරන්න ලංකාවේ ගොඩක්ම සාර්ථක වෙනකොට අවුරුදු 30ක් වගේ කාලයක් ඇතුළත ලංකාවේ ඉහළ මට්ටමකට ඇවිල්ලා හැබැයි බොහොම සරලව ඉන්න පුද්ගලයෙක් විදිහට හරිම වෙලාවක් තියෙනවා ෆ්‍රී ටයිම් එකක් තියෙනවා හැබැයි හැමදේම මැනේජ් කරන පුද්ගලයෙක් විදිහට ලංකාවේ ඉන්න හැමෝටම මොකද්ද ඔබතුමාට අවසන් වශයෙන් කියන්නේ ලංකාව කියන්නේ ඇත්තටම පුදුම ෆර්ටයිල් සස්ත්‍රීක තැනක් මේක කිව්වම මිනිස්සු කියනවා මේගොල්ලන්ට තියෙනවා මොන මේ අතීත කාමය මේ මොනවද දේශානුරාගය එහෙම නෙමෙයි මම මේ කියන්නේ විකුණමු ලංකාව ආ ලංකාවම විකුණමු කොහොමද
සන්නාමකරණය මගේ ලංකාව බ්‍රෑන්ඩ් කරලා අපිට පුළුවන් විකුණන්න මෙච්චර ශස්ත්‍රීය රටක් ශස්ත්‍රීය කියන්නේ මං කියන්නේ වැසි වහින නිසා ගංගා ගල්න නිසා නෙමෙයි මේක හදලා දීලා තියෙන්නේ ගොඩ යන කෙකුට ගොඩ යන්න මේ එකක් අපි මේ මං කිව්ව සංස්කෘතිය හා සભ્યත්වය පිටිපස්සේ අපි වැඩෙන විදිහ අපේ භාෂාව ඇත්තටම මේ මේ භාෂාව කවුරුත් මං දන්නේ ඒ උත්සාහය ගන්නවද කියලා මේ භාෂාවේ තියෙන මේ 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 අලංකෘත මේ තියෙන ලස්සන තමයි අපිට හිතන්න උදව් කරන්නේ ඉතින් මේවා හැම රටටම නෑ දැන් අපි කිව්වොත් උදාහරණයක් ඇටර ඉංග්‍රීසියෙන් මේ අපේ සිංහල මිනිස්සු ගියාම ඉංග්‍රීසියෙන් හිතන්න ගත්තම කොච්චර අමාරුද කියලා තේරෙනවා ඉතින් හිතන්න ඉංග්‍රීසියෙන් හිතන්න ගියාම ඉතින් එතකොට ඒ ඒ පැත්තෙන් ඒ සංස්කෘතිය හා සભ્યත්වය අනිත් පැත්තෙන් මේ ස්වභාවික පිහිටීම මේක මම දන්නේ නැහැ විරාජ් මේ ගොන් දේශපාලනඥයින්ට අවංකව මේක ඇයි කොච්චර ආත්මార్థකාමී වුණත් අඩුම ගානේ තේරෙන්නේ නැපයි මේක මේක පිහිටලා තිනවා කියලා මේ තැන ඉතින් මේ මේ මම පිටරට ඉන්න ඔක්කොටම කියන්නේ මේ රට ගැන බලාපොරොත්තුවත් අරින්න එපා මං කියන්නේ ඔබ මේ වෙලාවේ ගියපු එකත් සාධාරණයි මම කියන්නේ මම වුණත් වෙන තත්වයක හිටිනා මම වුණත් ඔයම යන්නේ ඉඩ තිබුණා නමුත් බලාපොරොත්තුවත් අරින්න එපා මං හැමෝටම කියන්නේ මෙච්චරයි විරාජ් ඒ ඒ මොහොතවල වල අපි දේවල් කරනවා සමහර විට හැබැයි බලාපොරොත්තුව නම් අත්හරින්න එපා කවදා හරි මං හිතනවා මේ පිටරට ඉන්න ශ්‍රී ලාංකිකයින් ඔක්කොටම බය නැතුව ඇවිල්ලා වැඩක් කරන්න පුළුවන් රටක් හැදෙයි කොයි මොහොතක හරි මං හිතනවා මේ මේ පුණ්‍ය භූමියක්නේ මොකක් හරි දෙයක් වෙලා කොහොම හරි මේක හැදෙයි ඒ නිසා බලාපොරොත්තු ඇති කරගන්න එපා අනිත් අතින් ඔබට පුළුවන් දෙයක් තියෙනවා දැනට ලංකාවේ මෙන්න ව්‍යවසායකට යම් කිසි උදව්වක් කරන්න පුළුවන් නම් අඩුම ගානේ ඔබ ඔය ක්ලික් කරන YouTube වීඩියෝ එකකිනුත් අපිට කීයක් හරි ඩොලර් කීයක් හරි වැටෙනවා ඒක නිසා අපි කියන්නේ ආයාචනය කරන්නේ අපේ බාණ්ඩ උදාහරණයකට ගොඩක් අපේ බාණ්ඩ දැන් ඕස්ට්‍රේලියාවේ නව ශ්‍රීලන්තේ අපේ කුළුබඩු එතකොට අපේ මේ තේ අපේ දේවල් ගොඩක් තියෙනවා ඉතින් ඔබට පුළුවන් පරිභෝජනය කරන්න ප්‍රොමෝට් කරන්න ඒ වගේම අනිත් පැත්තේ මොනව වුණත් අපි මේ ටුවරිසම් වලට ඉන්වෙස්ට් කරලා තියෙන්නේ අපේ මිනිස්සුනේ ඉතින් මිනිස්සුන්ටත් උදව් කරන්න පුළුවන් මම දන්නවා දැන් මේ විදේශගත ශ්‍රී ලාංකිකයින්ට පුළුවන් අපේ ඩෙස්ටිනේෂන් එක ප්‍රොමෝට් කරන්න මේ ඒගොල්ලන්ට අර විශ්වාසයෙන් විශ්වාසයක් දෙන්න පුළුවන් නේ ඔව් ඒව කරන්න අපිට උදව් කරන්න අපිව අත්තරින්න එපා අපිත් එක්ක ඉන්න කියලා තමයි කියන්නේ අපේ වැඩසටහන අවසන් කරන්න කලින් මේ ප්‍රශ්නේ අවිලා මම කවදාවත් අහපු නැති ප්‍රශ්නයක් හැබැයි මේක මේ අහන්නත් උන වගේ කෙනෙක් ගිබ තමයි මොකද උඩ ලෙවල් එකට ආවට පස්සේ සාමාන්‍යයෙන් සමාජ මාධ්‍ය මේ හැම එකෙම ගොඩක්ම මඩ එනවනේ හැබැයි මේ ඔබ කොහොමද මේ වගේ වගන්නේ මොකද ගොඩක් දේවල් මේක දැන් මේ කතා කරන එකත් සමහරලට මේකේ තියෙන ක්ලිප්ස් උත් සමහරලට එන්න පුළුවන් ඔබ කොහොමද ඒක ගන්න නෑ මම ඒ මං කිව්වේ ඒකට මම ඒව නම් මම පොසිටිව්ලි ගන්න ප්‍රති දෙකකින් සන්නාමකරණයේදී වැදගත් සංකල්පයක් තමයි බ්‍රෑන්ඩ් එන්ගේජ්මන්ට් හරිද විරාජ් බ්‍රෑන්ඩ් එන්ගේජ්මන්ට් වල නෑ නෙගටිව් පොසිටිව් කියලා එකක් එන්ගේජ් වීම තමයි වැදගත් බනින්න හරි එනවනම් දිලිත් ජයවිර එන්ගේජ් වෙනවා හරිද මම සන්නාමයක් හැටියට ගත්තොත් මට ඕන එන්ගේජ් වෙන්න එතකොට දැන් බහුතරයක් අය මාව කවුද කියලා දන්නේ නෑ ඒගොල්ලෝ දන්නේ බහුතරයක් අය දන්නේ මං ගැන සමාජ මාධ්‍ය වලින් එහෙම නැත්නම් දේශපාලනඥයින් එක්කෙනෙක් හෝ දෙන්නෙක් සමහර විට පවසන දේවල් වලින්නේ මම හැමතිස්සෙම කියන්නේ හඳුනාගත්තොත් ඔබ මා කියන්නේ ඒකනේ මාව හඳුනාගත්තොත් පුද්ගලිකව ඒගොල්ලෝ ওই මතේ ඉන්නේ නැහැ ඉතින් මට මම කැමති මාව එන්ගේජ් වෙනවට මොකද හේතුව පර්සනල් බ්‍රෑන්ඩින්ග් නේ මම දැන් ඉන්නේ මම ඉන්නේ දිලිත් ජයවීර කියන සන්නාමයේ ඉතින් මට අවශ්‍යයි මේ සන්නාමයේ සඳහා බ්‍රෑන්ඩ් එන්ගේජ්මන්ට් එකක් දෙවනි එක මට ලොකු විශ්වාසයක් තියෙනවා මගේ පිටිපස්සේ ඔය කියන කිසිම චෝදනාවකට වගකීමක් නැහැ කියලා හේතුව මම විරාජ් සත පහක් මගේ ව්‍යාපාරික ජීවිතේ මගේ හෘද සාක්ෂියට විරුද්ධ මේ හොයලා නැහැ ඒක මම අමුතුවෙන් කියන්න ඕනෙත් නැහැ මොකද සුවහසක් මම හිතන්නේ 5000ක් විතර මේ වැඩ කරන සේවකයෝ දන්නවා දැන් උදාහරණයකට ඔය ඇන්ටිජන් කියලා කියන කතාව මම ඇත්තටම සම්බන්ධත් නැහැ ඒක මේ ජෝර්ජ් ස්ටුවර්ට් හෙල්ත් කියන ජෝර්ජ් ස්ටුවර්ට් සමාගමට අයත් ආයතන 14කින් එක සබ්සිඩියරි එකක කරපු එක ට්‍රාන්සැක්ෂන් එකක් තමයි ඔය ඒ ඔය වෙලාවේ අල්ලගෙන දඟලලා තියෙන්නේ
ඒකට මේ මම කියන්නේ ගියේ මම එහෙම කරලා නැහැ ඒකට හේතුව මම හැමතිස්සෙම කියන්නේ විරාජ් මම මගේ ජීවිතේ මම සතුට කඩා ගන්න කිසිම දෙයක් කරන්නේ නැහැ මොකද ඒක තමයි පරම දේ ඉතින් මේ එන කමෙන්ට්ස් සමහරලාට කියන දේවල් මම බොහෝ විට ගන්නෙ බොහෝ විට ගන්නෙ පොසිටිව්ලි සමහර විට ඒ කියන්නේ අපි දැන් මගේම ටීම් එකක් අපේ ඉන්නවානේ දැන් මේ ප්‍රොෆයිල් බලන අපි අපිත් මේක අධ්‍යයනය කරනවානේ මොකද අපි අපි මේකෙන් මිලියන ගාණක් හොයන සමාගමක් විරාජ් සමාජ මාධ්‍ය වලින් මිලියන ගණනක් ඩොලර් මම හිතන ලංකාවේ වැඩිම ඩොලර් හොයන එක ආයතනයක් හැටියට වැඩිම ඩොලර් හොයන්නේ අපි සමාජ මාධ්‍ය හරහා බිස්නස් කළා ඉතින් අපිට ඕන සමාජ මාධ්‍යත් අපේ අපේ ටූල් එකක් නේ මේ අපේ බිස්නස් ටූල් එකක් නේ ඉතින් ඒක නිසා ඒ පැත්තෙනුත් ඒක වැදගත් මම මෙන්න මෙහෙම කිව්වොත් හරි විරාජ් ඒ ඒ හැම එන්ගේජ් වෙන අපේ පිරිසට මට හෝ මේ අපේ වැඩේට අකමැති නම් ඒගොල්ලෝ අවංකවම අකමැති නම් හොඳම දේ එන්ගේජ් නොවීන එක නෙගටිව්ලි හරි මොකද නෙගටිව් එන්ගේජ්මන්ට් බ්‍රෑන්ඩින් වර්ල්ඩ් එකේ අපේ අපේ පාරිභාෂික භාවිතේ එක පොසිටිව් දෙයක් දැන් ඔය සමහර ලොකු සන්නාම මේක පාවිච්චි කරන්නේ උවමනාවෙන් බ්‍රෑන්ඩ් එකට එන්ගේජ් වෙන්න. ඒකට අපි කියනවා walking into enemy territory. ඒ කියන්නේ තරහකාර ඒ කියන්නේ අපි කියමු මේ Coca-Cola Pepsi කියලා. Coke Pepsi Coke බොන්නේ නැති Pepsi lawless කෙනෙක් ජීවිතේට Coke බොන්නේ නැහැ. හරිද? එයාට Coke ලෝකේ වැඩක් නැහැ. එයා Coke ඇඩ් එකක් බලන්නෙත් නැහැ. හරිද? එතකොට කොහොමද Pepsi ලෝකෙට යන්නේ? Pepsi ලෝකෙට යන්න ඕන Pepsi ලවා negatively Coke ලට ගහලා. දැන් Pepsi lover fan encourage කරනවා Coca-Cola එකට ගහන්න. උදාහරණයකට මම මේ උදාහරණයක් ගන්නෙ හා මේ සන්නාම දෙක ගත්තේ උදාහරණයක් හැටියට විතරයි. එතකොට අන්න ගිහිල්ලා engage වෙනවා. දැන් දෙරණට ගහන්න එනවා නයා කියලා. දැන් නයා නයා කියලා දෙරණට ගහන්න නෙන්නේ. ගහන්න ගහන සැරේකට මේ දෙරණ කියන සන්නාමය engage වෙනවා දෙරණට නැති territory එකක. සන්නාමය. සන්නාමයක් කියන්නේ top of mind recall. සන්නාමයක තියෙන්න ඕන කතරම් දුරට top of mind recall එකක් තියෙනවද? ඒ කියන්නේ queue එකස මතක් වෙනවද කියලා. queue එකස මතක් වෙනවා නම් හොඳ හෝ නරක හේතුවකට අන්න top of mind recall එකට ගිහිල්ලා. දෙරණත් එක තරහ නම් ජීවිතේට දෙරණ නයා කියලා දාන්න එපා. මොකද ඒක හැම වෙලාවකදීම ඔබ දෙරණ සන්නාමය ඔසවා තබනවා. මම හිතන්නේ ඔබ කියන්න ඕන නැති එකක් හැබැයි ඔබ කිව්වා. මොකද ඇත්ත කතාව මේක තමයි. මොකද නෙගටිව් එන්ගේජ්මන්ට් එක හරහා හරි මේ පබ්ලිසිටි ඉතින් ව්‍යාපාරික කරන ඔයාටත් මේකෙන් ට්‍රික් එකක් ගන්න පුළුවන්. මේකත් මම හිතන්නේ කවුරුත් කියන්නේ නැති පොයින්ට් එකක් තමයි ඔබ අවසානයේට කිව්වේ. ඉතින් මම හිතනවා අද දවසේදී ඔයා අලුත්ම දේවල් ගොඩක් දේවල් ඉගෙන ගන්න ඉතින් විශේෂයෙන්ම කවදාවත්ම කියපු නැති දේවල් ඔහුගේ අතින් කියවුණා. මොකද මේ දේවල් මම හිතනවා ඔයාට ගොඩක් වැදගත් වෙයි. මොකද ලංකාවේ ඉන්න ව්‍යවසායකෙක් වෙන්න හදන ඔයාට මම හිතනවා මේ ඩිස්කෂන් එකෙන් ගත්ත දේවල් ගොඩක් ඇති කියලා. මේක පාවිච්චි කරලා ඔයත් එතනින් උඩට යයි කියන එක තමයි අපේ අරමුණ. ඉතින් ලංකාවට දිහා බලාගෙන ඉන්න විදේශ රටවල ඉන්න ඔයාටත් මම හිතනවා බලාපොරොත්තුවක් තියාගන්න කියලා ඔහු අවසාන වතාවටත් කිව්වා. ඉතින් මේ බලාපොරොත්තුවක් තියාගයි කියලා අපි විශ්වාස කරනවා. ඉතින් ලංකාව තවත් මෙතනින් උඩට යන්න මේ වගේ ව්‍යවසායකයෝ දහ දහස් ගාණක් ලංකාවේ හැදෙන්න ඕන කියන එක තමයි අපේ බලාපොරොත්තුව. ඉතින් ඔබතුමාට බොහොම ස්තුතියි අපිත් එක්ක සම්බන්ධ වුණාට. ඇත්තටම මේ දැනීම මේ ඔබ ලබාගත් අත්දැකීම් විස්තර කිරීමම ලංකාවේ කෙනෙකුට තව කෙනෙකුට හරි ඔබ අර මුලින් කිව්වා වගේ මේ කතාව අහලා හරි තව කෙනෙක් නැගිටිනවා නම් ඒක තමයි අපේ එකම අරමුණ. බොහොම ස්තුතියි. ආයිබෝවන්. Thank you. ආයිබෝවන්.